Good evening to all of you. Today, we are here with our first episode of Date with a Bright Spark, proudly presented by the Physics Society of University of Colombo. Joining with us tonight is a personality who followed a similar path to yours and mine during his university life. Hope you're all curious to know more about him. Prior to moving further, let us welcome the secretary of the Physics Society, Isuru Itanawasan, to deliver the welcome speech. Isuru, the screen is yours. Thank you, Limini. Respected lecturers, our guest speaker, Mr. Prince Tushara, president and committee members of Physics Society, and all participants. Good evening, everyone. I am Isuru Chanilkar. I am the secretary of Physics Society of University of Colombo. I would like to welcome you all this session of the Date with Bright Spark. First of all, I would like to welcome Mr. Prince Tushara. He is honors graduate in physics at University of Colombo, and currently he is demonstrator at own department. He is also former junior treasurer of Physics Society of University of Colombo. Then I would like to welcome Dr. Lakmal Veeravarna, senior treasurer of Physics Society, along the all lecturers and demonstrators. Then I would like to welcome Mr. Rislian again, president of the Physics Society, along the all the committee members of Physics Society. Finally, I would like to welcome all the participants who have joined with us here today. අතවශ්‍යම අද මේ වැඩසටහන විශේෂයෙන්ම අපේ ප්‍රින්ස මේ වැඩසටහන මෙහෙවන්නේ ෆස්ට් ඉයර් සෙකන්ඩ් ඉයර් මලින අංගිල වෙනුවෙන් නැවත වාරයක් මේකට පැමිණි ඔබ සියලු දෙනාම බොහොම සාදරයෙන් පිළිගන්නවා විශේෂයෙන් මම කියුවනේ ෆස්ට් ඉයර් සෙකන්ඩ් ඉයර් නංගිල මල්ල වෙනුවෙන් තමයි මේ අවස්ථාව සිද්ධ කරන්නේ ඒ වගේම මේකට සහභාගී වෙච්ච ඔගොල්ලෝ හැමෝම මේ කාරණාවෙන් ගන්න උපරිම ප්‍රයෝජන ගන්නවා කියලා අපි හිතනවා අපි බලාපොරොත්තු වෙනවා එහෙනම් ඔයගොල්ලෝ සියලු දෙනාට බොහොම ස්තුතියි thank you Isuru from a fresher to an undergrad from an undergrad to a grad and now moving forward while placing a good example for us he is a demonstrator at the very own department where he pursued his studies at which is the Department of Physics, University of Colombo. He's also the former junior treasurer of the Physics Society for the term 2019-2020. Without any further delay, let's welcome our tonight's guest, Mr. Prince Tushara, who is waiting to share some useful tips and tricks for us to survive through our academic life. අපි හිතනවා මේ බලාගෙන ඉන්න හැමෝටම academic life එක successful කරගන්න මේ session එක වැදගත් කියලා. එහෙනම් අපි සර්ට ආරාධනා කරන session එක ඉදිරියට කරගෙන යන්න. Hello කට්ටිය. මේ session එක කරන්න හිතුණා අපි ගිය අවුරුද්දේ අපි අහම්බෙන් වගේ කියන්නේ physics side එක කියුවා කරන්න මේ session එක කියලා. ඉතින් අපි හදිසියේ ලාස්ටි කරන ටිප්ස් ඇන් ට්‍රික්ස් අපි ගිය අවුරුද්ද කරද්දී අපි කියන්නේ ළමයි කියන්නේ ඒ group AB කියලා එහෙම ඉංග්‍රීසි වලට තිබ්බා. ඉතින් අපි ඒකේ දෙන්න එහෙම කරා දවස් පහක් විතර අපිට එකෙන් හිතුවට වැඩි හොඳ ලොකු ප්‍රතිචාර හම්බුණා. අපි මොකද ඒක හදිසියෙත් එක කරේ. ඒ ප්‍රතිචාර හින්දාම අපි කතා කරලා මේ පාරත් අපි එකක් කරමු කියලා ඉතින් වැඩි කතා යන්න තු අපි යන් මම හිතන කට්ටියට සිංහලෙන් කරන හොඳයි කියලා. මොකද කට්ටිය ලෙක්චර්ස් උත් ඉංග්‍රීසි වලින් අහලා ඒ කියන්නේ පොඩ්ඩක් කන්ෆියුස් වෙලා නැත්තේ. ඒකෙන්ද අපි සිංහලෙන් පුළුවන් තරම් සරලව තේරෙන විදියට සාමාන්‍ය බස් වහරෙන් අපි අරගෙන යන්නේ එහෙනම්. එහෙනම් අපි පටන් ගමු. හරි. ටිප්ස් ඇන් ට්‍රික්ස් ටු සර්වයිව් ත්‍රූ ඇකඩමික් ලයිෆ්. ඉතින් අපි ඇකඩමික් වලට සමනේ ෆස්ට් ඉයර් දී අපිට හැමෝටම අමාරුයි. අපි මොකද්ද මේ කරන්නේ? අපි හැමෝම කන්ෆියුස් වෙලා ඉන්නේ. හැමෝටිකම් මේ වගේ ෆීලිං එකක් ඇති හැමෝම කැම්පස් එද්දී මොකද්ද මේ වෙන්නේ එකපාර ඇසයින්මන්ට්ස් දෙනවා එක එක ඒවා දෙනවා සබ්මිට් කරන්න තියෙනවා කට්ටිය ෆුල් හොල්මන් වෙලා ඇති කැම්පස් එකේ අපි ලයිව් එක්ස්පීරියන්ස් කරනවා අපිට
ඒ කියන්නේ යාළුවෙක්ගෙන් අහගෙන හරි කරගෙන දැන් ඉතින් ඔන්ලයින් යන හින්දා ඔක්කොම කන්ෆියුස්ඩ් උගබංගා වෙලා වගේ ඉන්න පුළුවන් ඉතින් ඒක අඩු කරන්න ලොකු උදව්වක් වෙයි කියලා හිතනවා මේක මේ සෙක්ෂන් එක ඉවර වෙද්දි ඉතින් අපි ඉස්සරහට යන්න දැන් කැම්පස් එකේ ගොඩක් ඒවා දැන් අපිට කියන්නේ අපි ෆස්ට් ඉයර් එනකොට කරලා ඉවරුනාම තේරෙන අපරාධය අපිට ෆස්ට් ඉයර් මීට වැඩිය හොඳට කරන්න තිබ්බ නේද ලේසි ක්‍රම තිබ්බනේ කියලා ඉතින් ඔයා මෙයාව දන්නවනේ මෙයා ගොඩක් අමාරු වෙලා ලේසියෙන් ස්ටෙප් දෙකෙන් වගේ කරනවානේ මේ වගේ ට්‍රික්ස් ටිකක් අපි කියලා දෙන්න යන්නේ පළවෙනි එක තමයි ෆස්ට් ඉයර් දී අපි ගොඩක් අය දන්නේ GPA කියන එක ගැන GPA එක ගොඩක් වැදගත් දෙයක් අපි GPA එක ගැන හැමතිස්සම සූලියෙන් තකන්නේ අපිට ෆස්ට් ඉයර් වගේ ආපහු අපි හැමෝම හිතන් ඉන්නේ ස්පෙෂල් වෙන්න ඒ සබ්ජෙක්ට්ස් වලට වැඩ කරන්න විතරයි ඉතින් අපි ඒකින් දා අපි GPA එක ફોકસ කරන්නේ સબ્જેક્ટ્સ වලට විතරයි. ඉතින් අපි ටික අපි GPA එකේම ට්‍රැක් කරන්න පුරුදු වෙන්න ඕනේ. ඉතින් GPA එක ට්‍රැක් කරගන්න මම ඔයාලට මෙතන ඇප් එකක් දීලා තියෙනවා What's my GPA කියලා ඇප් එකක්. ඔයාලා Play Store එකේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ෆස්ට් ඉයර්ස් නමට කිව්වා එයාලගේ GPA එක ගැන කිසිම අදහසක් නැහැ කියලා. ඉතින් අපේ කැම්පස් එකේ මේ පාරේ ඉන්න ඔයගොල්ලන්ගේ GPS ගැන තියෙන GPA 365 A- ඒ හැම හැම යන්නේ GPA එකක් කැල්කියුලේට් කරන්නේ ග්‍රේඩ්ස් ගන්න වැඩි කරන යාට තියෙන ක්‍රෙඩිට් ගන්න බෙදෙන මුළු ක්‍රෙඩිට් ගන්න එක ගොඩක් අය දන්නේ නැහැ කියලා කිව්වා එහෙනම් මම පොඩි උදාහරණයක් දෙන්නම් ඔයගොල්ලන්ට GPA එක දැන් අපි හිතමු එක ළමෙක් ඉන්නවා 2 ක්‍රෙඩිට් කෝස් එකකට A+ එකක් තියෙනවා 1 ක්‍රෙඩිට් එකකට A එකක් තියෙනවා 3 credit එකකට B එකක් තියෙනවා. First semester එක අපි උගල් බලමු. එතකොට 3 credit එකකට තව C එකක් තියෙනවා. දැන් මෙයාගේ මේ subjects මේ හතරටම අදාළ GPA එක කීයද කියලා අපි calculate කරමු. එහෙම කරනවා නම් අපි කරන්න තියෙන්නේ A+ එකට තියෙන GPA එක උඩ තියෙන විදියට 4. උඩ තියෙන විදියට A+ එකට තියෙන GPA එක 4නේ. A එකටත් තියෙන GPA එක 4. A- එකට 3.7. B එකට 3 C එකට 2 ඉතින් අපි ඒක පාවිච්චි කරලා අපි GPA එක කැල්කියුලේට් කරන්න යමු. එතකොට 4 මේ ක්‍රෙඩිට් ගන්න 2යි වැඩි කිරීම 2 එකතු කරනවා 1 මේක 1 ක්‍රෙඩිට් එක වැඩි කිරීම 4 එකතු කිරීම 3 වැඩි කිරීම ක්‍රෙඩිට් ගන්න 3 වැඩි කිරීම B එතකොට B කියන්නේ 3 3න් වැඩි කරනවා එකතු කරනවා C C වල 2 3 වැඩි කිරීම 2 බෙදනවා එයාගේ මුළු ක්‍රෙඩිට් ගාණය. මුළු ක්‍රෙඩිට් ගාණ කියන්නේ මෙතන තියෙන 3 6 7 8 9. 9 මේක මේකට එන උත්තරයක් 3. යම් කිසි ගාණ. ඒකට තමයි ඔයගොල්ලන්ගේ GPA එක කියලා කියන්නේ. ඒක ඔයාලා ට්‍රැක් කරලා තියාගන්නේ අර ඇප් එකට ඔයාලගේ දැන් දැනට කරන කෝසස් ටිකේ ක්‍රෙඩිට්ස් ගාණ වගේ දාන්න දාලා කරගෙන යන්න. එතකොට ඔයාලට GPA එක ට්‍රැක් කරගන්න පුළුවන් වෙයි. ඒක Play Store එකෙන් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න. ඊළඟ එක තමයි ඔයගොල්ලන්ට Google Drive කියලා එකක් තියෙනවා. يعني කැම්පස් ඊමේල් එකකට ඔයගොල්ලන්ට දෙනවා Google Drive එක. Google Drive එක unlimited එකක්. ඔයාලා කවුරුත් එක දන්නවද? මම හිතනවා දන්න නැතුව ඇති කියලා සමහරක් අය. ඒකට unlimited. ඒකේ ඔයාලගේ documents ඒවා මේවා ඔක්කොම upload කරලා තියාගන්න. ඒ වගේම මට කියන්න ඕනේ ඔයගොල්ලන්ට ප්‍රශ්න මොන හරි එනවා නම් මොන හරි කියන්නේ මැදින් ප්‍රශ්න මොනවා හරි එනවා නම් ඔයාලට chat box එකේ කෙලින්ම දාන්න මට උත්තර දුන්න හැකි. මෙහෙම යද්දි chat box එකේ ඕන දෙයක් දාන්න. හරිද? මට මැද්දේදී එහෙම ප්‍රශ්න ආවොත් ඔයාලට clear කර කර යන්න පුළුවන්. හරිනේ. එහෙනම් අපි යමු Google Drive එකේ ඒ කියන්නේ ඔයාලගේ හැම semester එකේ හැම course එකම හැම දෙයක්ම upload කරලා තියාගන්න. ඒ කියන්නේ ඔයාලා දැන් වැරදිලා හරි hard disk එක ගියොත් කර ඒ කියන්නේ අපිට රිකවර් කරගන්න දයන දේවා එතකොට අපි ඒවා රිකවර් කරගන්න වගේ උදව්වක් වෙන Google Drive එකෙන් අනික unlimited unlimited කියන්නේ ගොඩක් storage එකක් තියෙන එක campus නමට විතරක් සම්බන්ධ benefit එක. ඉතින් මේක පාවිච්චි කරන්න. මේක තමයි Moodle එකෙන් තමයි LMS එක run වෙන්නේ. LMS එක run වෙන Moodle එක මේ Moodle එකෙන් ආවට පුළුවන් කියන්නේ notifications ගන්න පුළුවන් assignments කියන්නේ දැන් සමහරක් වෙලාවට first CD assignments අපි හිතේ miss වෙනවා. ඉතින් miss වෙන එක නැති වෙන track කරන්න Play Store එකේ app එකක් තියෙනවා. app එකේ notifications on කරා තියාගන්න සමහරක් අය ඒක දන්නේ නැතුව ඉන්නවා. first year's නම් දන්නේත් නැතුව ඇති. ඒකින් දා මේක track එකේ ඕගොල්ලෝ තියාගන්න.
කැම් ස්කෑනර් පාවිච්චි කරන්න ඔයගොල්ලන්ගේ කියන්නේ ඩොකියුමන්ට්ස් එහෙම PDF ෆෝම් එකකින් ස්කෑන් කරලා තියාගන්න ඒකත් ඔයාලට දව අපේ තව මොනවාද ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අහන්න මතක් කරලා කැම් ස්කෑන් එකෙන් සර් ටියුටෝරියල් සබ්මිට් කරන්න තියෙනවා නම් ඒ ටියුටෝරියල්ස් බලපානද GP එකට ආ ඔව් ටියුටෝරියල්ස් මේමයි දැන් ඒක ඒ ලෙක්චරර් තමයි ඒක තීරණය කරන්නේ සමහර ලෙක්චරර්ස් 100ට 10ක් ටියුටෝරියල් එකට මං ෆයිනල් ග්‍රේඩ් එකට දෙනවා කියලා කියනවා එතකොට එහෙම වුණාම ඔයාලා ටියුටෝරියල් වලට සැලකිලිමත් වෙන්න ඕනේ කියන්නේ 100ට 10ක් කියන්නේ 100න් 100ට 10ක් ටියුටෝරියල්ස් වලට දෙනවා නම් ටියුටෝරියල් වලට 100ට 10ක් දෙනවා ඉතින් ඒ සබ්මිට් කරන ටියුටෝරියල්ස් වල ලකුණු දෙන එක සාමාන්‍යයෙන් සර්ගින් වගේ අහන්න එක සමර්කට සම අන්තිමට ඩිසයිඩ් කරනවා ඔයාලා ටියුටෝරියල් සබ්මිට් කරලා තියෙන විදිය අනුව කැම් ස්කෑන් එක තියෙන PDF විදියට කරගෙන යන්න අර ඒ කියන්නේ පිළිවෙලට PDF කරන්න පුළුවන් එතකොට drive upload කරන වගේ ඒවා කරගෙන යන්නත් පුළුවන් මම ඔයාලා කට්ටිය encourage කරන ප්‍රශ්න අහන්න කියලා හරි දැන් ඔයාලට science students ලා නම් අලුත් news එහෙම ඒ කියන්නේ science related news එහෙම update වෙන්න ඕනේ ඒකට හොඳ app එකක් තමයි Reddit කියන්නේ Reddit කියන්නේ අර front page of internet කියලා කියනවා ඒකට ඒ app එකත් අරගන්න ඒ app එකේ දැන් ළඟදී GameStop එකේ GameStop කියන්නේ අර Wall Street තියෙන ඇමරිකා Wall Street වල තියෙන stock market එක උනත් වෙනස් කරලා down කරා Reddit වල community එකකට අර Facebook වල groups වගේ තමයි ඒක. ඒ කියන්නේ ඔයාලා කැමති අපි හිතමු ඔයාලා gaming කැමති කියලා gaming කැමති නම් gaming කැමති community එකකට set වෙන්න පුළුවන්. නැත්නම් cooking කැමති නම් science, rocketry ඕන subject එකකට කැමති නම් ඔයගොල්ලන්ට ඒකට set වෙන්න පුළුවන්. ප්‍රශ්න මම දැම්ම උත්තර දුන්න නැතත් ඉතින් මම ඔයාලට ඔක්කොම උත්තර දෙන එක ගැන ප්‍රශ්න දාලා තියන්න. ඊළඟ එක තමයි Quora. Quora app එක download science students ලා නම් ඔයගොල්ලෝ Quora app එකක් download කරගන්න. Quora app එක කියන්නේ online forum එක. ඒ කියන්නේ දැන් අපිට ඔයාලා students life එකේ අර ඒ කියන්නේ හොඳට වැඩ කරන්න විදිහ advices ගන්න වගේ පුළුවන් Quora එකේ. කියන්නේ Quora එකේ ඉන්න Elon Musk ඉඳන් ගොඩක් popular කට්ටිය ඉන්නේ. කියන ඔයාලට මොකක් හරි ප්‍රශ්න තිබුත් ඒ ප්‍රශ්නේ post කරොත් ඒ ප්‍රශ්නට අදාළ expertise ලා ඔයාලට උත්තර එවනවා. free of charge නිකන් ඒක එහෙන opportunity එකක් එහෙන කෝරත් ගන්න ඒ කියන්නේ ඔයාලට මේකේ අර Facebook එකේ friends ලා follow කරනවා නම් මේකේ අර topics follow කරන්න තියෙනවා psychology නම් psychology history නම් history roman history අර කැමති topics තරම් follow කරලා ඔයාලගේ feed එක හදාගන්න දැන් කට්ටියට english ප්‍රශ්න එහෙම තියෙනවා නම් english එකක් හදනවා මේ මේවයි තියෙන articles දවස කියවන්න පුරුදු වුණා හරි අපිට campus එකදී ඒ කියන්නේ lectures බලින් ඒ කියන්නේ අපි ඇත්තම කතාව 100%ක්ම තේරෙන්නේ නැහැ. ඉතින් අපිට දැන් තේරෙන්නේ නැතිව නැත්තම් අපි දැන් references books දෙනවා. ඒ වගේ අපිට තියෙන knowledge එක අපිට අර නිකන් හොඳට brush කරගන්න YouTube එක ලොකුවට පාවිච්චි කරන්න පුළුවන්. YouTube එකේ ප්‍රධානම learning channel එක තමයි Khan Academy. Khan Academy එකේ තියෙන maths, science, physics, biology එක එක જાති ඒවා තියෙනවා. ඉතින් computer science ඒ රිලේටඩ් ඒවයි අර සරලව විනාඩි කීපයකින් පැහැදිලි කරන ඒවා තියෙනවා. පැට්‍රික් ජේම්ටි කියන channel එකේ තියෙන්නේ algebra, maths, එතකොට calculus වගේ ඒවා අර සරලව කියලා දෙනවා. මේ 1.2 million subscribers ඉන්න තේරණ තියෙන ගොඩක් ප්‍රසිද්ධ කියලා Michel van Dusen එකේ chemistry, එතකොට physics, engineering ඒවා electronics වගේ ඒවා තියෙනවා. මේකේ 3 blue 1 brown කියන එක ගොඩක් හොඳ channel එකක්. ඒකේ අර දැන් අපිට දැන් ඔයාලට differential equations එහෙම උගන්වන්න ගන්නවා නම් ඔයාලට තේරෙනවා නේද අර ගොඩක් ඒවා අපිට තේරෙන්නේ නැහැ කියලා හරියට. ඒ කියන්නේ ඒකේ mathematical concepts එක අපිට කොහොමද තේරෙන්නේ නැහනේ. ඒක තේරෙන්නේ නැති වෙන්නේ ඉතින් අපිට තාම ඒක අලුත් හින්දානේ දැන් අර divergence curl කියන්නේ මොකද්ද කියලා අපිට අර හිතට දැනෙන්නේ නැහනේ. අර ඒක confuse වෙන එක ඔයාලගේ අඩු කරයි මේකේ. ඒ කියන්නේ maths වලට අර අපිට නිකන් ඇහෙන් දැකලා තේරුම් ගන්න පුළුවන් විදියට ඒගොල්ලෝ අර graphically කියලා දෙනවා මේ channel. sex star කියන දැන් ඔයාලා maths hari physics hari කරනවා නම් අර ඒවට තියෙන jokes මොනවාද ඒව ගැන idea ගන්න නැහැනේ මෙයා ඒ channel එකේ එහෙම ඒවා කියනවා තව maths වල එහෙම or complex concepts එහෙම නිකන් සරලව කියලා දෙන අර ඔයාලා මේව එහෙම refer කරන්න campus ආව නම් මේ වගේවත් subscribe කරලා දවසට එක ගානේ වගේ කරන්න එතකොට ඔයගලන්ට උදව්වක් වෙයි crash course කියන්නේ මේක එක එක જાතිය වලිනා psychology history ඒ වගේ 12.4 million subscribers තියෙන. ඉතින් මේවා මේක subscribe කරනකොට නිකන් අලුත් facts, knowledges එහෙම අරගන්න පුළුවන් මේකෙන්. TED එකක්
ගොඩක් ප්‍රසිද්ධ channel එකක් science related ඒවා social sciences ඒ වගේ දේවල් වලට හොඳයි. ඒ කියන්නේ දැන් ඔයාලා ඉගෙන ගන්න කියලා ගන්නන materials විතරක් ඉගෙන ගන්න එපා. ඒවට අමතර දේවල් තියෙන. ඒ කියන්නේ අමතර ඉංග්‍රීසියෙන් නිකන් latest news ඒවා මේවා එහෙම touch එකේ ඉන්න. එතකොට දැන් අපිට subconsciously අපිට මේ වගේ knowledge සුත් ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට physics වලට එළියෙන් තියෙන එහෙනම් අපි කියන්නේ අපිට personal development එකට හොඳයි. TED කියන්නේ TED talks එහෙම ගොඩක් හොඳයි. ඒ කියන්නේ ගොඩක් motivational contents තියෙනවා. ASAP science එකත් science කරන ළමයි කට්ටියක් ඒගොල්ලෝ හොඳ science videos එහෙම කරනවා. science අර නිකන් physically practically අත්හදා බලන National Geographic channel මේකත් හොඳයි. bio කරන අය chemistry වගේ අයටත් හොඳයි. මේක zoology සත්තුන්ගේ behaviors එහෙම දැන් මේ physics කියන්නේ complex physics concepts එහෙම relativity එහෙම මේවා පැහැදිලි කරනවා. smart everyday කියන්නේ අර ඒ වගේ හොඳ channel එකක් අර science ගැන කතා කරන practically කරන එක. number 5 කියන්නේ ගොඩක් ප්‍රසිද්ධ එකක් maths ගැන. ඒ කියන්නේ maths වලට කැමති නම් දැන් physics වගේ වණන් ඇත්තටම physics science maths ඔක්කොම maths වගේ වණනේ maths වල ඇත්තටම අපි A level maths වගේ නෙමෙයි ඇත්තටම maths කියන එක ඉතින්. පොඩි maths කියන එක හරියට අර touch වෙලා දැනෙන්න number 5 කියන එක බලන්න මේක හොඳ හොඳ channel එකක්. computer 5 කියන්නේ computer science එහෙම අපිට අර දැන් ඔයාලා CS එහෙම කරද්දිත් අමාරු ඇති. CS concepts එහෙම අර සරලව පැහැදිලි කරන එක. ඒ කියන්නේ ඔයා නිකන් දැන් කියන්නේ දැන් free time එකේ කාටුන් ටීවී බලන වගේ පුළුවන් මේ YouTube channels උත් බලන්න පුරුදු වෙන්න. ඒක ඔයාලට ඒ කියන්නේ වක්‍රාකාරයෙන් හොඳ academic life එකක් කරගන්න උදව්වක් වෙයි. මේ තියෙන්නේ number 5 channel එක. number 5 channel එකේ මේ තියෙන the scientific way to cut a cake. ඒ කියන්නේ cake එකක් අපිට කපන්න පුළුවන් scientifically. හරි විදියට. කට්ටි අහලා තියෙන ඇලන් ටියුරින් ගේ enigma machine එක නේද නේ ප්‍රසිද්ධ උනේ. ඒ කියන්නේ මෙයා කියාලා ඇත්ත මේ enigma machine එකක් කරන් කොහොමද enigma එකෙන් code එක detect කරේ කියන එක explain කරලා තියෙනවා විනාඩි 11කින්. මේකේන වටින concept එක මේක බලන්න. ඒ වගේ මේකේ enigma code එක මේ ඇලන් ටියුරින් මේ වගේ infinity ගැන එක එක අපි හිතන් ඉන්න විදිය නෙමේ අපේ අනන්ත කියන එක ඇත්තම දන්නේ නැහැ නේ. අනන්ත කියන එක තේරුම් ගන්න. ඒ වගේ අර ගොඩක් ඉන්ටරෙස්ටිං ඒවා තියෙනවා. කේක් එකක් සයන්ටිෆිකලි කපන්න පුළුවන් විදිහ තමයි වැඩිම views තියෙන්නේ. මේක පොඩ්ඩක් පොඩ්ඩක් බලන්න. ඔයාලට අයිඩියා එකක් කේ එක මොන වගේ channel එකක්ද? ලංකාව channels වලින් ඔයාලා මේවා follow කරන්න Colombo Science Students විදිහට කියන හොඳ content follow කරන්න. Tech Track, video කතා, IQ Labs මුදිතේ කනායක. IQ Labs ගැන කතා කරොත් IQ Labs උත් අපේ physics එකේ අයිය කෙනෙක්ගේ channel එකක්. දැන් කට්ටියට ප්‍රශ්න තියෙනවා දැන් මේ degree වල PhD කරන්න නම් කොහොමද අපිට bio කරලා මොන වගේ jobs තියෙන්නේ PhD කරන මොන වගේ ජීවිතයක්ද ගෙවන්නේ කියන ප්‍රශ්නනේ. ඉතින් ඒ ප්‍රශ්න වලට උත්තර මේ අයියාගේ channel එකේ තියෙනවා. මේ අයියාගේ channel එකේ තියෙනවා. මෙයාගේ channel එකේ ගොඩක් තියෙනවා contents. මේ අයියා contents දානවා. මේ අයියා bio කරන අයිය කෙනෙක්. මේ අයියා CP කරන අයිය කෙනෙක්. මෙයාගේ channels බලන්න. එතකොට ඔයාලා අර PhD එකට යන්නේ කොහොමද? PhD වල path එක අපි කොහොමද clear කරගන්නේ කියන එක අපිට idea එකක් එන්නේ. මෙතන ඔයාලට links එහෙම දාලා තියෙනවා. links වලින් ඔයාලට ගිහිල්ලා බලන්න මේකම subscribe කරලා තියාගන්න ඔයාලටමයි හොඳ. Veritasium තමයි මම personally කැමති channel එක. මේ channel එක ගොඩක් ප්‍රසිද්ධයි කියන්නේ එහෙන reputed channel එකක්. ඒ කියන්නේ මේකෙන් අර latest මේවා ඒ කියන්නේ දැන් ලංකාව YouTube ට්‍රෙන්ඩින් යන්නේ එක ටයිප් යන්න දැන් US වල world ට්‍රෙන්ඩින් යන science channel එකක් තමයි මේක. ඒ channel එකේ ට්‍රෙන්ඩින් යන black hole එක හොයාගන්න සතියකට කලින් මෙයා black hole එක predict කර black hole එකේ shape එක මේ වගේ කියලා මෙයා personally predict කරලා channel එකට පෙන්නුවා. අර photo එකක් release වුනේ. ඒ වගේ මේ තියෙන යාගේ channel එක. යාගේ channel එක interesting වෙති මේ channel වලට මම ඇත්තටම ගිහිල්ලා විකිරණ කොහොමද වැඩ කරලා තියෙන්නේ කියලා දේනවා. ඒ කියන්නේ zero gravity වලදී කොහොමද ගින්දර අපිට පේන්නේ කියලා තියෙනවා. ඒ වගේ ගොඩක් concepts තියෙනවා. waterproof gel එකක් ගැන තියෙනවා. mangoes effect videos spread up මේකේ පෙන්වන්න අමාරු. මේ zoom වල පොඩි ප්‍රශ්නයක් තියෙනින්ද නැත්තම් පෙන්වන්න. තිබ්බ මේකේ links ටික මම දාලා තියෙනවා උඩ බලන්න. අදම බලන්න ඒක. ආයෙත් හොඳයි ඒක. හරි දැන් කැම්පස් එකට එද්දි දැන් අපිට කැම්පස් එකේ කෝසස් කරන එක එක ඒවා අපි හරි අපි ප්‍රශ්න ටිකකට උත්තර දෙමුනේ. Can you recommend any sources to learn quantum chemistry? Quantum chemistry learn කරන්න
හරි සර් සමහර වෙලාවට YouTube channel ඉන්න බලන්න. හරි අපේ ප්‍රශ්න කීපයක් නැහැ සර්. Even though I've requested an office 365 account for about a month now, I have received it yet. Even contact ID section there's no calls. What should I do? එකට ITU එක තමයි contact කරගන්න වෙන්නේ. මේ සතිය පොඩ්ඩක් ඒගොල්ලෝ down. තව ටිකකින් ලබන සතියක try කරන්න පුළුවන් වෙයි. From Utpala. Sir, සමහර වෙලාවට YouTube එකේ videos දාගෙන accent එක තේරෙන්නේ නැතුව voice accent එක වෙනස් වෙනවා. වෙනස් කරන්න විදියක් නැද්ද? Accent එකට වෙනස් කරන්න විදියක් නැහැ. අපි accent එකට පුරුදු වෙන එක තමයි කරන්න වෙන්නේ. ඒකට පුරුදු වෙන නම් අපි දැන් ඔයාලා first year ආපු ගාමනේ. ඔයාලට තව කල් තියෙනවනේ. ඒක හින්දා ටික ටික බලන්න තේරුම් නැති වුණා. දිගටම ඉවර වෙනකම් බලලා පුළුවන් තරම් තේරුම් ගන්න. ඔයාලට දන්නේම නැතුව අවුරුද්දක් ඉවර වෙද්දි තේරෙයි. හරි මට ඒ accent එක දැන් තේරෙනවනේ කියලා. එහෙම accent එක subtitles දාන්න පුළුවන් සමහර කයකට subtitles දාලා බලන්න පුළුවන් නැත්නම් හොඳම දේ තමයි accent එකට හුරු වෙන එක. ඒක තමයි හොඳම option එක. එහෙම තේරෙන්නේ නැහැ අපි සිංහලෙන් අපිට බෑ එහෙම කියලා හිතන්න එපා. accent එකට පුරුදු වෙන්න පුළුවන් තරම් videos බලන්න. ඒක හරියට නිකන් දත්ම දිනන වගේ. ඒ කියන්නේ ටික ටික හැමදාම කරන්න ඕනේ ඒක හරියට වෙන්න. ඒකින්ද හැමදාම කරන්න. දිනු කාලා දෙන sir can you recommend any source of quantum chemistry? ඔයාට පුළුවන් ওই ප්‍රශ්නම මම කියුවේ core එකේ reddit එකේ තියෙනවා. ඔය reddit එකේ හරි core එකේ හරි ওই ප්‍රශ්නේ දාන්න. ඔයාලට expertise ලගෙන්ම හොඳ උත්තර හම්බ වෙනවා. නැත්නම් ඔයාගේ ප්‍රශ්නෙට already කවුරුරි මේ ප්‍රශ්නෙම කවුරුරි අහලා තියෙනවා. නැත්තම් Google එකට දාන්න Google එකට දාපුවම කෙලින්ම එන්නේ core එකේ. core එකෙන් ඔයාලට professionals ලගෙන් quantum chemistry ගැන ඇත්තටම මම quantum chemistry කරලා නැහැනේ. ඒත් quantum chemistry කරව professionals ලා ඔයගොල්ලන්ට උත්තර දෙයි core එකේ. හරි. ඉතුරු ප්‍රශ්න දෙකට අපි තව ටේකින් යමු. මේකේ ප්‍රශ්න දෙන්න අපි පොඩි break එකක් කරන් ප්‍රශ්නට උත්තර දෙමු. හරි. දැන් online courses ගැන දැන් කතා කරමු අපි. දැන් අපිට campus එකේ එක එක විදිහේ courses කරනවා. ඒ courses සමහරකට දැන් ඔයාලගේ ඔළුව ඇතුළ මන් දවසක මෙහෙම එක්කෙනෙක් එනවා මෙහෙම එක්කෙනෙක් එනවා කියලා දැන් ඒ වගේ courses සමහරකට අපේ campus එක offer කරන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවකට අපිට කරන්න පුළුවන් හොඳම දේ තමයි online courses කරන එක. දැන් අපිට course එකක් කරා කියලා අපිට සහතිකයකුත් වෙන්න එපා. මේ courses ඔක්කොම වල සහතිකයක් අපිට පෙන්න ගන්න පුළුවන්. උඩේ මේ academy coursera stack skills solo learn tutorials point මේකෙන් ගොඩක්ම ප්‍රසිද්ධ අපේ අතර coursera එක. coursera එකේ ලොකු වාසියක් තියෙන. ඒ වාසිය මම ඉස්සරහට ගෙන උඩේ මේකේ මේ හැම එකම pay කරලා අපිට certificate එක දෙන. උඩේ මේකේ යන්නේ ඒ කියන්නේ ඒගොල්ලෝ offers දාන මාසෙ මාසෙ ඩොලර් 10 කියන්නේ ඩොලර් 200 ඩොලර් 100 වගේ courses ඒගොල්ලෝ ඩොලර්ස් 29ට 18ට වගේ දාන. ඒ කාලේට ඔයාලට courses එක course එක කරලා ඉවරලා certificate එක පෙන්වන්න පුළුවන්. ඔය computer science පැත්තට බාරාය වගේ උඩේ මේ course එරා මේ set එකේම courses කරලා එයාලගේ qualifications හදා ගන්නවා. ඒක හදා ගන්න එක ඒ කියන්නේ මේකෙන් ඉගෙන ගද්දි ටික ටිකනේ අර exams වලින් pressure වෙන්නේ නැහැ. හිමීට මාස 6ක් නෙමෙයි මාස 3ක වට අවුරුද්දෙම ticket ඇදලා වුණත් හිමීට කරගෙන යන්න පුළුවන්. Coursera එකේ හොඳ recommend කරන courses ටිකක් තමයි තියෙන්නේ. Machine learning course එක Stanford University එකෙන් Coursera ගියත් ඔයාලට Stanford University වගේ ලොකු universities එක එකතු වෙලා ඒගොල්ලන්ගේ courses ඔයාලට අරගන්න පුළුවන්. මේකට free කරන්න පුළුවන් course එක certificate එක ගන්න සල්ලි ගවන්න ඕනේ. නැත්නම් financial aid ඉල්ලලා ඔබන්ට කරන්න පුළුවන් මේක free කරලා free certificate එක ගන්න පුළුවන්. Science කරන අය bio science අය හැමෝම මේක පුළුවන් නම් කරන්න scientific writing writing හරියට කරන්න කොහොමද කියන එක ඔයගලන්ට උදව් වෙයි ඉස්සරහට. මොකද කොහොමත් අපි first year නම් scientific writing එහෙම ඉගෙන ගන්න ඕනේ. ඒකින්ද මේ course එක කරන වාට thesis ලියන ඒවා lab reports ලියන ඒවාට උදව් වෙයි. මේක ගොඩක් ප්‍රසිද්ධ course එක python for everybody. python උත් දැන් ඕනෙම skill එකක් වෙලා දැන් කාලේ. ඒකින්ද නැතුම බැරි skill එකක් ඔය bio ද stat ද chemistry ද physics ද කරන ඕනෙ කෙනට මේ course එක වැදගත්. python for everybody ඒකෙන්ද python අනිවාර්යයෙන්ම කරන්න කියලා කියන මම recommend කරන හැමෝටම. හරි. ඊට පස්සේ මේ තින් university of michigan මේ university of stanford university of stanford ඉතින් ඔයගලන්ට දැන් ඔයගලන්ට එන certificate එක දෙන්නත් ඒ universities වලින්. එතකොට ඔයාලට university of colombo courses උත් කරලා stanford වලින් උත් එනවා කියන්නේ advantage යන්නේ. පුළුවන් තරම් ඔයාලට ෆ්‍රී ටයිම් එක නිකන් ඉන්න වෙලාවෙ try කරලා කරන්න.
දැන් මම කියවන්නේ මේකේ ෆයිනෑන්ෂල් ඒඩ්ස් ගන්න පුළුවන්. දැන් අපි කියමු Python for everybody course එකට අපි enroll වුණා. enroll වුණාන් පස්සේ අපිට පුළුවන් enroll for free කියන free enroll වුණත් ඔයගලන්ට course එක කරන්න වෙන certificate එක ගන්න සල්ලි ගෙවන්න ඕනේ. හැබැයි මෙතනදී ෆයිනෑන්ෂල් ඒඩ්ස් available කියලා. ඒකට මේක click කරාම ඔයගලන්ට සල් මට මෙච්චර සල්ලි ගෙවන්න බෑ කියලා සාමාන්‍ය හේතුව කියලා නැත්තම් මේකේ ඩොලර්ස් 70 ගන්න 70 ගන්න බෑ මට ඩොලර්ස් 10ක් ගෙවන්න මට කරන්න chance එක දෙන්න කියලා කිව්වම ඒගොල්ලෝ සතවස් දව හතරක් සලකලා බලලා ඔයාලට දෙනවා ෆ්‍රී කරන්න සර්ටිෆිකේට් එකකුත් දෙනවා. ඒ වගේ හම්බෙන සර්ටිෆිකේට් එක ඔයගොල්ලෝ LinkedIn එහෙම share කරන්නත් පුළුවන්. LinkedIn එහෙම share කරොත් ඔයාලට තව හොඳයි ඒක ඔයාලගේ profile එකට. ඒ තියෙන Python එහෙම ඔයගොල්ලන්ට අත්‍යවම අවශ්‍යයි. අනිවාර්යයෙන්ම Python කියන එක ඕනෙම skill එක. ඉතින් Python ගැන අවධානය දෙන්න. GitHub GitLab වලින් ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න එහෙම discuss කරන forum එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔය lab reports වගේ ලියද්දී නැත්නම් thesis ලියද්දී වගේ olive latex කියන දෙක පාවිච්චි වෙනවා. ඒ දෙක පාවිච්චි නැහැ. ඒකින්ද මේව ගැන ටිකක් හොයලා බලන්න core එකේ වගේ ගහලා නැත්නම් Google කරලා හොයලා බලන්න පුරුදු වෙන්න. මේ Python වල එක එක packages Python Jupyter Spider pandas කියන data science වගේ කරනාට scipy කියන scientific calculations numpy කියන calculation package එක matplotlib කියන්නේ plotting package එකක් මේක jupyter කියන්නේ අර simple interface එකක් වගේ එකක් මේ ඔක්කොම ටික python වල එක එක packages මේ packages ඔක්කොම පුළුවන් නම් දැන් අවුරුදු 4ක් තියෙනවා ටික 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 touch එකේ ඉන්න කියන්නේ අපිටත් හරියට කරගන්න බැරුණේ ඒත් අපිට තේරෙනවා මේක තව කරානම් හොඳයි කියලා ඒකින්ද ඔයගොල්ලෝ අඩුම දාන්නේ පටන් ගත්තොත් ඔයගලන්ට 4th year වෙද්දී ලොකු knowledge එකකුයි ලොකු skill set එකකුයි හම්බ වෙනවා. ඒක ඔයාලට added advantage එක. කොහමත් අපේ කැම්පස් එකේ දැන් Python කරනවා. ඒකින්ද ඔයාලට තවත් ලේසි Python කරලා තව Python වලින් ටිකක් එහාට ඉගෙන ගත්තොත් ගොඩක් ලොකු දෙයක් කරන්න පුළුවන්. MATLAB වගේ කරනවා නම් physical කට්ටිය MATLAB වගේ කරන්න calculations හැම දෙයකටම ඕන වෙනවා. මේ MATLAB ඉගෙන ගන්න මෙතන 4 hour විතර course එකක් තියෙනවා. මේකේ සරලව මුලින්ම තියෙනවා free එකක්. මේක බලන්න බැලුවොත් ඔයගොල්ලන්ට MATLAB ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්. C programming Java Arduino වගේ කොහේ වෝනේ electronics එකේ embedded system එක වැඩ කරන්න ඉගෙන ගන්න ළමයිට ඕන නේ. ඒකින්ද මේව ගැන අවධානයෙන් ඉන්න touch එකේ ඉන්න. හරිනේ. Excel Word කියන එක අපි කොච්චර ලේසි කියලා හිතන් හිටියා. ඒක අමාරුයි. ඒ කියන්නේ Excel වගේ එක අපිට දැන් කොච්චර දැන් අපි හිතමු හොඳ ජොබ්ස් කරනවා කියලා. ඒ කියන්නේ හොඳ ජොබ්ස් කරන අයට උනත් Excel එක ඇත්තටම essential skill එක. සමහරකගේ job එකම තියෙන Excel වල sheets හැම එක වැඩ කරන්න. Word වලින් ඉතින් thesis ලියන, lab report ලියන මේ skill එක අපිට ඕනේ. අපි කොච්චර දන්නවා කියලා හිතුවත් අපි දන්නේ නැති ඒවා තියෙන. ඒකෙන්ද මේ skills එක හොඳට gain කරගන්න. Courses කරලා ඉගෙන ගන්න එකම නෙමෙයි ඉගෙන ගන්නවා කියන්නේ අපි අර skills develop කරගන්නත් ඕනේ. Skill development වලට අපි පුළුවන් තරම් ඩිග්‍රී කරනවත් එක්කම අපේ ස්කිල්ස් එහෙම ඩෙවලොප් කරගන්න හුරු වෙන්න. එතකොට සාමාන්‍ය ග්‍රැජුවේට් කෙනෙක්ටත්දී හොඳ ග්‍රැජුවේට් කෙනෙක් වෙන්න පුළුවන් අර. මේ තියෙන්නේ ඔන්ලයින් වලට දැනගන්න පුළුවන් මෙන්න මේකෙන් ඔයාලට ඔන්ලයින් ඇප් එකක්. මේ ඇප් එකෙන් ඔයගලන්ට පුළුවන් පාර යන ගම බස් එක යන ගම කෝඩින් පුරුදු වෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රොජෙක්ට් යුල කියලා එකක් තියෙන මේක මැතමැටිකල් සෝල්විං කරන්න අපිට ගේම්ස් තියෙන ගේම්ස් වගේ කෝඩින් එහෙම ගේම් වගේ පුරුදු වෙලා ප්‍රොබ්ලම් සෝල්විං හුරු කරන ප්ලැට්ෆෝම් එකක් මේක ඉංජිනියරින් ළමයි අතර හැම ප්‍රසිද්ධයි ඒකින්දවත් පුළුවන් තරම් try කරන්න MIT open course එක දැන් MIT කියන්නේ දන්නවනේ ලෝකේ තියෙන පළවෙනි තැන තියෙන යුනිවර්සිටි මේකේ course එක ඔක්කොම වගේ free තියෙන YouTube එකේ MIT OCW කියලා ගාපුවම එනවා මේ ප්‍රසිද්ධ එකෙක් Walter Lewin කියලා මෙයාගේ lectures උත් වෙන ප්‍රසිද්ධයි මෙයාගේ channel එක මම දාලා තිනවා බලන්න හරි පොඩ්ඩක් ප්‍රශ්න වලට ප්‍රශ්න කියලා තියෙනවා ඕකේ සෝ අපි ටෙක්ස්ට් බුක් රෙෆරන්ස් බුක් රෙෆර් කරද්දී ඒ බුක් එක යූස් කරන විදිය පොඩ්ඩක් පැහැදිලි කරන්න පුළුවන් ඒ ඩිසෙක් කියවන්න ඕනද ටාගට් කරන්න පොයින්ට්ස් ඉන්න මම ඔයාලට ඒ ප්‍රශ්නෙට උත්තරේ අන්තිමට දෙන්න හරි මට මම තව ටිකකින් ඔයාලගේ ප්‍රශ්න ටිකට උත්තර දෙන්නම්. හරි දැන් ඔයගොල්ලෝ දැන් ගෙදරනේ ගොඩක් කට්ටිය work from home නේ වැඩ කරන්නේ. ගොඩක් අය ඉන්නේ laptop screen හරි phone screen හරි ඉස්සරහ.
දැන් ඔගේ ලැප්ටොප් ස්ක්‍රීන් ෆෝන් ස්ක්‍රීන් ඉස්සරහා බ්ලූ ස්ක්‍රීන් කියන්නේ බ්ලූ ලයිට් කියලා එකක් කියනවා බ්ලූ ලයිට් ඉඳලා ඔයාලගේ දැන් අවුට් වෙද්දී වගේ ඇස් අවුට් වෙන්න පුළුවන් ඒකෙන් දා කට්ටිය පොඩ්ඩක් බ්ලූ ලයිට් ෆිල්ටර් එකක් දාගෙන තියාගෙන වින්ඩෝස් වල බ්ලූ ලයිට් ෆිල්ටර් ඔප්ෂන් එකක් තියෙනවා ෆෝන්ස් වල බ්ලූ ලයිට් ෆිල්ටර් ඇප්ස් තියෙනවා සමහරකට ඉන්ටග්‍රේටඩ් මේ නැහැ කියන්නේ බ්ලූ ලයිට් ෆිල්ටර් එක ඕල්වේස් දාගෙන තියාගන්න ඒක වගේ ඇස් වලට හොඳයි කියන්නේ කොච්චර ඩිග්‍රී එකක් අතර වෙනවද ඇස් අවුට් කරගෙන ඇස්සවුත් නොවීන් දැන් ඔයගොල්ලෝ ඇස්සවුත් නොවෙන අනිත් ඔප්ෂන් එක සහ ඔයාලට ඇකඩමික්ස් වලට දවෙන අනිත් ඔප්ෂන් එක දැන් මට මේක තේරෙන 3D ඉවර වෙද්දි ඔයගොල්ලන්ට පුළුවන් නම් print එකක් ගන්න print එක පුළුවන් නම් printed කියන්නේ දෙන notes එහෙම print කරලා පිළිවෙලට organize කරනවා ඔයගොල්ලෝ ඇස් වලටත් හොඳයි exam එක ලඟ වෙද්දි කොහොමද කලබල වෙන දැන් අපිට soft copies එහෙම එකපාර කලබලයට හොයා හොය හොය scroll කර කර බලන්න practically ඉන්නේ අමාරුයි අපිට අතින් ලියන්න පුළුවන් අතින් ලියනවා නම් ටයිම් ගොඩක් යනවා දැන් අපි දෙන මැටීරියල්ස් print කරගත්තොත් අපිට ලඟ වෙද්දි exam ලඟදී පිළිවෙලට කරලා refer කරන්න වෙන ලේසි මේක මම recommend කරන brand එකක් Canon එකේ ink tank එක print එක එකපාරක් ගත්ත print outs 20000ක් විතර ගහන්න පුළුවන් black and white එකෙන් නම් පොළවලට විතර ඊට පස්සෙ අල්ලියන්නේ ඒකෙන් දා යාළු set එක set වෙලා හරි කොහොම හරි print එකක් ගන්න කැමති නම් ගන්න ගත්තයි කියලා පාඩුවක් නේ ඔයගොල්ලන්ට. ඔයගොල්ලන්ගේ වැඩ තවත් ලේසි වෙයි කියලා කියනවා. මේක G1010 method model එක. මේක quote එක කියන්නකෝ. What you think you become, what you feel you attract, what you imagine you create. ඒකෙන්ද ඔයගොල්ලෝ content prefer කරද්දී බලන content ඔයා දැන් physics කෙනෙක් වෙන්න ඕන නම් physics related contents බලන YouTube එකේ නැත්නම් internet articles English ඒවා කියවන්න පුරුදු වෙන්න. ඒ කියන්නේ accent එක අමාරු ඒවා මේවා කියලා discourage වෙන්න එපා kick එකේ ඉන්න ඔයා කැමති දේවල් තියෙනවා දැන් අපි physics එකම නම් physics society club එකට join වෙනවා astronomy කැමති නම් astronomy join වෙනවා bio කැමති නම් bio වලට related clubs වල join වෙනවා වගේ ඔයාලා කැමති community එකකට join වෙන්න facebook වලත් ඒ සම්බන්ධ groups තියෙනවා ඔයාලට කැමති විදියට ඒ පැත්තට යන්න පුළුවන් හරි දැන් අපි ප්‍රශ්න ටිකකට උත්තර දෙමු और टेक्स्ट बुक रिफर කරද්දී බුක් එක රූස් කරන විදිය පොඩ්ඩක් පැහැදිලි කරන්න. A to Z කියවන්න ඕනේ ටාගට් කරන පොයින්ට්ස් එනවා. ලර්නින් අවුට්කම් වල දාලව විතරක් බැලුවත් ඇතිද? ඔව්. ඒ කියන්නේ අපිට ඇත්තම යුනිවර්සිටි කේ ටයිම් එක වෙන ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ අපිට කෝසස් එක එක જાති, ඒ කියන්නේ කෙමිස්ට්‍රි, ඇප්ලයිඩ් මැත්ස්, කම්පියුටර් සයන්ස් එක එක කරන දැන් අපිට ඇත්තම කාලෙත් එක්ක ලොකු තරංගයක් තියෙනවානේ. ඉතින් අපි පුළුවන් තරම් කරන්න ඕනේ අර කියන්නේ දෙන නෝට් එක කියන්නේ අපිට ලෙක්චර් දෙන නෝට් එක බලලා ඒ නෝට් එකට සම්බන්ධ කොටස් තියෙන ඒවා ටික අපි රෙෆරන්ස් බුක් එකේ බලලා රෙෆරන්ස් බුක් එකෙන් කියවලා ඒකේ තියෙන එක්සැම්පල්ස් අපි try කරලා ඒකේ එක්සැම්පල්ස් වල උත්තර එක්සැම්පල්ස් try කරලා ඒකේ questions එහෙම තියෙන questions උත් අපි try කරලා ඒවට උත්තර නැත්නම් Google කරලා අපිට උත්තර හොයාගන්න පුළුවන් නැත්නම් solution manuals වලින් උත්තර හොයාගන්න වැඩ කරන්න පුළුවන් textbook references book එහෙම තමයි කරන්නේ සාමාන්‍යයෙන් රෙෆරන්ස් බුක් එකනේ ඇත්තටම උදව්වක් වෙනවා රෙෆරන්ස් බුක් කරනකොට කරන එකත් හොඳයි ඒ වගේම අපිට දැන් මොකක් හරි ලෙක්චර් කෙනෙක්ගේ නෝට් එකක් අපි හිතමු මොන හරි ටොපික්ස් කියනා කියලා ඒ ටොපික් එක අපිට කෙලින්ම දැන් සබ් ටොපික්ස් යන සබ් ටොපික්ස් වල YouTube කරොත් එහෙම ඉන්දියන් කට්ටිය වගේ ලේසියෙන් අර සරලව විනාඩි දෙකෙන් තුනෙන් පැහැදිලි කරනවා ඒකෙන් ඔයාලට හොඳ රිවිෂන් එකක් වගේ කරගන්න පුළුවන් ඒකෙන් දා අර තේරෙන්නේ නැති පාට් එකක් දැක්ක ගමන් ෆස්ට් ඉයර් සෙන්ඩෝරන් කියන්නේ ඉතින් refer ඒ කියන්නේ YouTube එකේ එහෙම බලන්න ඉංග්‍රීසි තේරෙන්නේ නැහැ කියලා අත් වැඩේ අතාරින්න එපා. ඔයාලට ටික ටික පුළුවන් වෙන්නේ දවසේ ඉංග්‍රීසි පුළුවන් වෙන්නේ නැහැ. try කරන්න දෙපාර තුන් පාර හරි එක වීඩියෝ බලලා අයිඩියාක් ගන්න. හරි. තව ප්‍රශ්නයක් ආවද? course වල free certificates courses අඩු වෙන කොහොමද? sir certificate universities තෝරගන්නේ. කෙලින්ම free courses කියලා search කරන්න. හම්බෙනවා. free courses කියලා තියෙනවා සමහරකේ financial aids කියලා තියෙනවා කියලා පැත්තෙන් දාලා තියෙනවා. ඒක පොඩ්ඩක් ක්ලික් කර කර මහන්සියලා පොඩ්ඩක් හොයා ගන්නවා. ඒක ටිකක් මහන්සියලා නැත්නම් ඔයගොල්ලෝ forums වල Google එකේ වගේ අහන්න. course වල free courses මොනවද කියලා මං කලින් කිව්වා Reddit තියෙනවා, Quora තියෙනවා. ඒවට ගිහිල්ලා ප්‍රශ්න දාන්න. එතකොට ඔයගොල්ලන්ට උත්තරේයි දන්න පාවිච්චි කරලා try කරපුවා එකේ. අර hashtags එහෙම දාලා අහන්න පුළුවන් ඒ. University of Colombo තියෙනවා. තුරුණ දාලා තියෙන හැම එකක්. හරි මේකේ තියෙනවා කැම්පස් වල free course why python essential for every student essential only for computer science නෑ ඒක හැමෝටම ඕනේ. ඒ කියන්නේ හැමෝටම ගෙරින් බොහෝ කට්ටියට ඕනේ. මොකද
බයෝ සයින්ස් වුණත් සමහර කෙනාට සිමියුලේෂන්ස් වගේ ඕනේ සත්තු බිහේවියර්ස් වගේ වට ෆිසික්ස් ඕනේ මැත්ස් ඕනේ ගොඩක් තැන් වලට සයින්ස් ඊළඟ කියන්නේ නව ලෝකේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් කියලා කියනවා පයිතන් වලට ඒක නිසා පයිතන් ගැන ටිකක් කොහොමද බලන්න YouTube එක වගේ ඇයි ඒක essential කියලා ඒකේ ගොඩක් ඒවා තියෙනවා ඇත්තටම essential coding වලට පෙන්නපු app එක මොකද්ද සර් ඒකට app එක app එකේ නම මම දාලා තිබ්බම දුකින් ඉන්න තියන solo learn ඒ app එකේ නම solo learn හරි දැන් ඔයාලා කැම්පස් අතරම ආවට කට්ටියට දැන් තියෙන ප්‍රශ්නයක් තියෙන පුළුවන් අතරම මට මොකද්ද ගැලපෙන්නේ කියන තැන confused වෙලා ඉන්න පුළුවන් ළමයි ඒ වගේ confusion අපිත් වෙලා තිබ්බ කාලයක් ඉතින් ඒකට එකට සොලියුෂන් එකක් විදිහට තියෙන MBTI personality test කියලා එකක් තියෙනවා. ඒ test එක ඔයගොල්ලෝ හැමෝම කරන්න මේ test එකේ මිනිස්සුම categories 16කට බෙදනවා. 16කට බෙදලා ඒගොල්ලොන්ව ඒගොල්ලන්ගේ strengths, ශක්තිමත්යන්, weaknesses, ගැලපෙන්නේ මොන වගේ jobsද මොන වගේ fieldsද ගැලපෙන්නේ කියන එක ගැන අපිට සාමාන්‍ය idea එකක් අරගන්න උදව් වෙනවා ඒගොල්ලෝ. ඉතින් මේ test එකෙන් ඔයාලට ඔයාලම අඳුර ගන්න පුළුවන්. ඔයාලගේ තන උපරිම වැඩ උපරිම දක්ෂතාව අතරට එන්න පුළුවන් මේ ටෙස්ට් එක කරලා ඔයාට ආව හරියට අඳුරගත්තා මේ තියෙන එක එක જાති INTJ කියන්නේ ඉමේජිනේටිව් ස්ට්‍රැටජි කට්ටිය එතකොට INFJ කට්ටිය එහෙම ගොඩක් ඉන්න ක්වාඩ් ක්වාඩ් වෙන අමුතු විදියට හිතන අය එතකොට ENTP කියන්නේ ඩිබේටර් මගේ ටයිප් එක එතකොට ISTJ මේ එන්ටර්ටේන්මන්ට්ස් ඉන්නවා දැන් මේ ටයිප් එකේ කට්ටියට ගොඩක් හරයන ආර්ට්ස් වගේ චිත්‍ර වගේ දැන් මේ ESTP කියන වගේ ට්‍රැවලින් වගේ තමයි සෙට් වෙන්නේ ඒ කියන්නේ වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆි ඒ වගේ අර ඇඩ්වෙන්චරස් ඒවා ඒ වගේ තමන්ට ගැලපෙන්නේ මොන වගේ පුද්ගලෙද කියන එක දැනගන්න හොඳ උදව් වේ අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා ඒ තියෙන මිනිස්සු ටයිප්ස් ගොඩක් තියෙන එක්ස්ට්‍රෝවර්ට් කියන්නේ අර එළියට පහළ ඉන්න පාටි වල යන සිත් ගන්න ගොඩක් කැමති ඉන්ට්‍රෝවර්ට් කියන්නේ ගෙදර ඉන්න කැමති කට්ටිය වගේ ගෙදරින් වැඩි එළියට එන්න කැමති නෑ සෙන්සර්ස් කියන්නේ නිකන් එයාට දැනෙන දේ විදියට කරන්න ඉන්ටියුටිව් කියන්නේ එයාලා ගොඩක් හිතනවා මේක මෙහෙම කරනවා කියලා අර කියන්නේ දැනුමෙන් පැටර්න්ස් වලින් ඒගොල්ලෝ හොයාගන්න තින්කර්ස් කියන්නේ දේවල් හිතලා කරන අය ෆීලර්ස් කියන්නේ අර හැඟීම් වලටින් වලින් හිතලා වැඩ කරන අය ජජර්ස් කියන්නේ අර ජජ් කරන ඒගොල්ලෝ තීරණය කරන දැන් කියන්නේ පරණ අත්දැකීම් වල ඒගොල්ලෝ හිතාගන්න මෙයාලා මෙහෙමයි මෙහෙමයි ප්‍රසීව කියන්නේ එයාලා ඒ සිටුේෂන් එක තේරුම් ගන්නවා කියන එක ඒ කියන්නේ අපි හැමෝම මේ දෙකෙන් එක පැත්තකට බරයි මේ දෙකෙන් එක පැත්තකට බරයි මේ දෙකෙන් SN අතර අපි එක පැත්තකට බරයි TF වලින් අපි එක පැත්තකට බරයි JP ඒ පැති දෙකෙන් අපි එක පැත්තකට බරයි ඒක හින්දා අපි ඇත්තටම මොන જાතියද කියලා මේ අකුරු හතරකින් ඉන්ඩිකේට් කරන්න පුළුවන් ඒ අකුරු හතර වගේ ඔයාලා ටෙස්ට් එක කරලා ඒක මතක තියාගන්න ඉස්සරහට ඕනේ බලමු මේ ටෙස්ට් එක කරන්න කියලා මුලින්ම මේ වෙබ්සයිට් එකට යන්න වෙබ්සයිට් එකට ගිහලා ටෙස්ට් එක අරගන්න ටෙස්ට් කරගද්දී ඔයාලට ප්‍රශ්න 100ක් දෙනවා ප්‍රශ්න 100ෙන් මේකට ඔයාලට හිතට දැනෙන විදියට උත්තර දෙන්න තියෙන මේක තේරෙන්නේ නැති වචන આવොත් try click කරලා Google කරලා ඒ වචන තේරුම් හොයාගෙන හරියට ප්‍රශ්න තේරුම් අරන් උත්තරේ දෙන්න දීලා ඊට පස්සේ ඔක්කොම ඉවරුනම ඔයාලට එන මේ වගේ එක මේ මට ආපු එක extravert intuitive මෙච්චරයි thinking මෙච්චරයි ඇක්ටික් ප්‍රොස්පෙක්ටින් මෙච්චරයි මෙහෙමයි කියලා මේක මගේ කියන දැන් මම මේ ටෙස්ටින් කරේ අවුරුදු 5කට පස්සේ අවුරුදු 5කට කලින් කරපු එකම තමයි ආවේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මිනිස්සුගේ පර්සනලිටි එකක් එහෙම ලේසියෙන් වෙනස් වෙන්නේ නැහැ. ඒකින්ද ඔයාලත් කරලා බලන්න මේකෙන් ගොඩක් ඇකියුරේට් ගොඩක් ප්‍රසිද්ධ එකක් අඩු අතුමුකුත් කැරි ගයිඩන්ස් එකිනුත් කෝස් එකිනුත් ඒගොල්ලෝ මේ කෝස් එක මේක කරනවා මේ ටෙස්ට් එක ළමයට. මොකද එයාට හරියන ජොබ් එකක් කැරි එකක් හොයාගන්න මේකෙන් උදව් වෙන හින්ද ඒකින්ද try කරලා බලන්න. දැන් ඔයාලට කියන්නේ TV series එකම බලනවා නම් කට්ටිය දකින්නවනේ එක එක characters එක එක විදියයි කියලා. කියන්නේ එක එක විදි මිනිස්සුන් ඉන්නේ. ඉතින් මේ මේගොල්ලෝ හදලා තියෙනවා මේ test එක ගැන ප්‍රසිද්ධින්ද Marvel Universe එකට හදලා තියෙනවා. දැන් ENFJ තමා Professor X. එතකොට INTJ තමා මෙයා Doctor Strange, ENTP Iron Man. ඒ වගේ Thor ESTP. ඒ වගේ දැන් ඔයාලට ඔයාලගේ type එක හොයාගත්තා මොන character එකද ගොඩක් similar කියලා. එතකොට ඒ කැරක්ටර් කේ ස්ට්‍රෙන්ත්ස් වීක්නස්ස් හැම ඔයාලට කියන්නේ ජෙනරල් අයිඩියාක් තිබ්බා ඔයාලට ආවම හදා ගන්න පුළුවන් මේ. ඒ වගේම හැරි පොටර් යුනිවර්ස් එකෙත් මේ වගේ කඩලා තියෙනවා. හැරි පොටර් ISFP එතකොට හර්මයිනි ENFJ
එහෙම තියෙනවා. ඉතින් වාට වාටක මැච් වෙන්නේ කවුද කියන එක කෙනා කෙනා අදහසක් ගන්න පුළුවන්. මේකත් ඔයාලා පුළුවන් තරම් ඉක්මනට කරන්න ඒක ඔයාලටම හොඳයි. හරි දැන් ගෙදර දැන් ගොඩක් කට්ටිය ගෙවලනනේ ඉන්නේ. ගෙවලල ඉන්න හින්දා එක එක ප්‍රශ්න ඇති මෙන්ටලි ඩවුන් නැති ඩිප්‍රෙෂන් නැති අරව මේවා තියනනේ අපි දැන් සයිකොලොජි කියන දේ ගැනත් හොඳට අවධානයක් දෙන්න නැත්තම් ඩිග්‍රී එක කරාට වැඩක් නැහැ. අර ඩිප්‍රෙස් වෙලා පිස්සු හැදිලා ගේනවා නම් තේරුමක් නැහැනේ. අපි ඩිග්‍රියක් කරනවා එක අපි ලයිෆ් එක ගොඩනඟ ගන්න නිසා ඩිග්‍රී හින්දා අපේ ඔලෝ විකාර කරගෙන බෑනේ කියන මම වට ගෲප් එකක් දාලා තියෙනවා. සයිකොලොජි මේක ලංකාවේ හොඳ කන්සල්ටන්ට්ලා වගේ කට්ටිය ඉන්නවා. මේකේ මනෝවිද්‍යාත්මක ලිපි කියලා තියෙනවා. ලිපි වලට ගිහිල්ලා වට හොඳ ලිපි කියවන්න පුළුවන්. ඒතකොට සයිකොලොජි ගැන අත්දැකීමක් කියන්නේ හොඳ දැනුමක් තියෙනවා. වට වගේ යාළුවෝම හරි ප්‍රශ්න වලින් ඉන්න යාළුවන්ට එහෙම උදව් කරන්න පුළුවන්. ඒ වගේම වට වට ඔයාටම උදව් කරගන්න පුළුවන්. මොටිවේෂන් නැති වෙන්න පුළුවන් ගෙදරමනේ ඉන්නේ. ඒකෙන්ද අතමාට උපදේශක වලින් ගේම වගේ උදව් ගන්න පුළුවන් මේකෙන්. මේ වගේ එකක් මේ වගේ තව ඒවා තියෙනවා. ඒවත් ඔයාලා හොල බලන්න මේ happiness news කියලා තියෙන මේ YouTube channel එක. මේක සිංහල කෙනෙක් කරන්නේ. මෙයාගේ ටික හොඳයි. ඔයාලට උදව්වක් වෙයි මේකත්. motivation පිටේ ඉන්න motivated videos බලන්න, content බලන්න, මේ පොඩ ප්‍රසිද්ධ high viewed videos හතරක් අනිවාර්යයෙන්ම බලන්න. මේක කී dream big who are your friends ආගේවා තියෙන බලන්න ඔයාලටම හොඳ. හරි දැන් ඔයාලා කැම්පස් එකට එන්නේ ඇත්තටම ඩිග්‍රී ගන්න විතර නෙවෙයිනේ. ඔයාලා එන්නේ network එකකට, ඒ කියන්නේ University of Colombo කියන network එකට. දැන් ගොඩක් rich powerful කට්ටිය වගේ දන්නවා network එක තියෙන වැදගත්කම. දැන් මේ ප්‍රසිද්ධ කට්ටිය the richest people in the world build networks everyone else is trained to look for work. එතන මෙතන කියලා තියෙනවා your network determines your network කියලා. දැන් ඔයාලා දැන් ගමේ ඇන්ටිල එහෙම කියන තේ කොළඹ ආවයි පුතේ ඉංජිනේරියන් යන තිබ්බනේ තරකද මේකද. එහෙම නැහැ කොළඹ කියන කොට powerful platform එකක්. ඔයාලා කොළඹ ආපු එක ගැන සන්තෝෂෙන්න කොළඹ ආපු කාටවත් වැරදිලා නැහැ. ඒක හින්දා බය නැතුව කොළඹ එකේ හරියට වැඩ කරන්න කොළඹ යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් කියන එක වෙන නිමාන. ඒක හින්දා ඔයාලා හොඳ network එකකින්නේ. හැබැයි network එක හිටියට විතරක් මදි. පුළුවන් තරම් campus එක ඇතුලේ කියන ඔයාලා faculty ඔයාලගේ batch එකේ බැජ් එකෙන් පිට උඩ බැජස් වල යට බැජස් වල එතකොට වෙන කැම්පස් එක through එක එක ඉවෙන්ට්ස් වල ස්පෝර්ට්ස් එක එක වෙන යුනිවර්සිටිස් වල යාළුවෝ පුළුවන් තරම් කට්ටිය අඳුර ගන්න. අවුරුද්දට යාළුතෙන් යාළුවෝ 200ක්වත් අඳුර ගන්න try කරන්න. අවුට් එකදී අලුතෙන් යාළුවෝ 1000ක්වත් අඳුර ගන්න try කරන්න. ඒකත් ඔයාලටමයි හොඳ. successfully uni life එක end කර හැකි. එතන BP කි මේ දන්නවනේ කවුද කියලා. මේ කවුද ජෙෆ් බෙසුස් නේ. වොරන් බෆර් නේ. මේනේ කවුද කානියේ වෙස්ට් BP කිමිති who you invest your time in this time. ඒ කියන්නේ මේකෙන් කියන්නේ ඉතින් ඇත්තටම ඔයගොල්ලන්ට කාලේ වැය කරන්නේ කවුරුත් එක්කද කියලා. කියන්නේ ඔයාට අපි හිතමු ඔයාට හොඳ බොට්නිස් කෙනෙක් වෙන්න ඕන නම් ඔයා ෆිසික්ස් සොසයිටි එකට join වෙලා දැන් නැහැ නේ. ඔයා බොට්නි රිලේටඩ් ක්ලබ් එකක් එක join වෙන්න ඕන. ඉතින් ඒකෙන්ද ඔයාට ගැළපෙන කට්ටියත් එක්ක ඉන්න. එතකොට ඔයාලටමයි හොඳ. කියන එක තමයි මේක කියන්නේ. connect වෙන දැන් අපිට physically meetings නැහැනේ ඉතින්. දැන් ගොඩක් කට්ටිය තියෙනවා කැම්පස්ෙන් අවුට් වෙද්දී අපිට මොනවාගේ ජොබ්ස් හම්බෙන්නේ කියන ප්‍රශ්නනේ. ඒක හින්දා අපි ජොබ්ස් එහෙම හොයා දැන් අපිට එතකොට මේ ප්‍රශ්නට හොඳ විසඳුම තමයි LinkedIn එක. ඕගොල්ලෝ පුළුවන් තරම් ඉක්මනට LinkedIn ප්‍රොෆයිල් එකක් හදාගන්න. LinkedIn ප්‍රොෆයිල් එකක් හදාගෙන University of Colombo කට්ටියේ ඔයාලගේ බැච් එකේ යාළුවෝ කට්ටියක් එහෙම network වෙන්න. ඒ වගේම යාළගේ දැන් අපිට සීනියර් අක්කල අයියලා එහෙම ඉන්නවනේ. ඒගොල්ලන්ගේ ප්‍රොෆයිල්ස් වලට ගිහිල්ලා බලන්න දැන් start කරපු එකනේ. යා ස්ටඩ් මොන වගේ ජොබ්ස් කරලා තියෙන්නේ. එතකොට යා දැන් මොන වගේ තැනකද ඉන්නේ කියන එක ඕගලන්ට බලා ගන්නකොට LinkedIn ගියාම LinkedIn ප්‍රොෆයිල් එක පරණ නම් ඔයාට දැන් ගොඩක් කට්ටිය අවුට් වෙන්න ඔන්න මෙන්න තියලා තමයි LinkedIn හදන්නේ. එතකොට ප්‍රොෆයිල් එක පරණ නැති හින්දා ඉතින් අර කියන්නේ යාට ලොකු දැනුමක් නෑ කෝපරේට් වර්ල්ඩ් එක දැන් යන විදිය. සාමාන්‍යයෙන් ඉතින්දා මේකෙන් ඔයාලට උදව්කේ ඔයාලගේ ෆස්ට් ඉඳලම ඔයාගේ කෝපරේට් කොහොමද ඔයාලගේ ජීවිතය බිල්ඩ් කරගන්න කියලා ජොබ් එකක් කොහොමද අපි අපිට ජොබ් එකක් විතර අපේ කැරියර් එකක් නේ ඩිවලොප් කරන්න හදන්නේ. ඉතින් LinkedIn යන්න ලොකු අයගේ ප්‍රොෆයිල්ස් බලන්න බලලා ඒ කියන්නේ දැන් අපි හිතමු දැන් ගොඩක් සමරක් අය කියනවනේ අපි කිව්ව physics 3 year degree කළ jobs නෑ කියලා බොරු මතයක් කියනවනේ. එහෙම එකක් නෑ. ඔයාලට එක සැකනම් ඔයාලට LinkedIn ගිහිල්ලා බලන්න ඕන තරම් කට්ටිය ඉන්න හොඳ තැන් වල වැඩ කරන jobs වල job position හිතම් පෙන්නන ඒගොල්ලන්. ඉතින්දා ප්‍රොෆයිල් එක හදලා ඒගොල්ලන් request දාලා connect කරලා network එක හදාගන්න. Facebook එකේ තෝරලා පුළුවන් connect වෙන්න. ඒ කියන්නේ University of Colombo නම් අක්කලා අයලා එහෙම
රික්වස්ට් කන්ෆර්ම් නොකර ඉන්නේ දැන් අපිත් ඉන්න PhD දැන් රට ගිහින් ඉන්න අක්කලා අයියලා ඕන තරම් අපේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් වල ඉන්න ඉතින් අපිට එයාලා දිහා බලාගෙන අපිට ඩෙවලොප් වෙන්න chance එක ලැබුණා ඉතින් ඒකින් දැන් ගොඩක් අය USA වගේ ගිහලා ඉන්න ඒගොල්ලෝගේ දිහා බලලා අපිට කොහොමද කරන්නේ පාත් එකක් හදාගන්න ඕනද නැත්නම් ජොබ්ස් කරන අය එයාගේ ජොබ් ලයිෆ් එක ඒවා මේවා දැනගන්න පුළුවන් එයාගේ Facebook groups එහෙම තියෙනවා ඔයගොල්ලෝ දන්නවනේ එක්සත් මීම් වරුන්ගේ සංසදය ඒ වගේ සංසද තියෙනවා ඉතින් ඔයාලට ඒ කියන්නේ science related සංසද ඒ කියන්නේ එක එක ඔයාලට කැමති මොන මාතෘකාවද gaming ද science physics ගැන කතා කරන කට්ටිය ඉන්නවා ඒ වගේ communities වලට join වෙන Facebook group ඒ වගේ එකම interest තියෙන යාළුවෝ එහෙම අතුල ගන්න පුළුවන් එතකොට ඔයාලට ලොකු උදව්වක් වෙයි ඒක Instagram එකේ වගේ ඔයාලට ඉගෙන ගන්න වගේ දේවල් කරන්න පුළුවන් මේ හොඳ scientific related hashtags එම් follow කරන්න ඔයාලට පුළුවන් දේවල් ඉගෙන ගන්න. ඒ කියන්නේ ඔයාලා හොඳ hashtags follow කරන ඔයාලගේ feed එක හොඳයි. ඒ කියන්නේ ඔයාලගේ feed එකට අර mode content එහෙම feed එකට යනවා නම් ඒ කියනවා හොඳ හොඳ content වල මේ likes දාන්න, comments දාන්න, share කරන්න. එතකොට ඔයාලගේ feed එකට එන්නේ නිකන් හරිනැති content. ඒකින්ද හොඳ content follow කරන හොඳ hashtags එහෙම follow කරලා තියාගන්න. මේ hashtag set එකට උදාහරණ Instagram හොඳයි ඒ කියන්නේ කට්ටිය දැන් ඒලවස් ඉවරච්ච දැන් ඉවස් කරද්දි කියන්නේ social media ඉන්නේ පාර කර මේකනේ social media තියලා කියන්නේ හැදෙන එකට හැදුන එක social media වලින් සාමාන්‍ය campus සමිට නම් එමුණා ආස්තියෙන් නැහැ social media හිටය කියලා ඒකින්ද try කරන social media වලින් අර හොඳ දේ අරගන්න මේ education related ඒවා research සම්බන්ධ ඒවා ඒව ගැන touch කරන්න පුළුවන් ලෝකේ වෙන අලුත් news latest ඒවල් ගැන අපිට දැනගන්න පුළුවන් දැන් YouTube වගේ කරනවා දැන් YouTube අපි ඔෆිෂියලි යද්දි කියන්නේ අපි මුලින්ම යද්දි අපේ language prefer language එක සිංහල location එක ශ්‍රී ලංකන ශ්‍රී ලංකේ trend list එක ගැන ඔයාලා දන්නවනේ ඒකින්ද මම ඔයාලට suggest කරනවා location එක United States දාන්න එතකොට අනිකන් ලෝකෙත් එක්ක පොඩ්ඩක් ඉන්න පුළුවන් දැන් ලංකාව කොහොමද පිටිපස්සට යනවා වගේ පොඩ්ඩක් තියෙනවා අර කියනවා ලංකාව ඉස්සරහට ගේන්න ඕන පොඩ්ඩක් අපි ඉස්සරහින් හිතන කට්ටියක් එක පොඩ්ඩක් හිටියත් අපිට ලේසි නේ ඒකෙන්ද පොඩක් ලොකේෂන් යුනයිටඩ් ස්ටේට්ස් එකේ දාලා ඒක ට්‍රෙන්ඩින්ග් ලිස්ට් එකෙන් පොඩ ෆලෝ කරන්න ඒක ඔයාලට හොඳයි අඩුම ගානේ මේ අවුරුදු 4ටත් ෆලෝ කරන්න ඒක ඔයාලටම හොඳයි ආ TikTok කට්ටිය දන්නද TikTok ගැන TikTok ඇත්තම ඒ කියන්නේ TikTok ගොන් කියලා හිතන් ඉන්නේ TikTok කියන තරම් ගොන් නැහැ TikTok තමයි දැන් ලෝකේ ට්‍රෙන්ඩින්ග් ෆස්ට් තියෙන සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එක ඒ ප්ලැට්ෆෝම් එකෙන් ඕන දෙයක් වෛරල් වෙනවා දැන් YouTube නා සබ්ස්ක්‍රයිබර්ස් 1000ක්වත් තියෙනවනේ TikTok එකේ එහෙම නැහැ දවසක් වීඩියෝ එක දැම්මොත් දවසෙන් වෛරල් වෙන්න පුළුවන්. ඒ ලෝකල් TikTok අවුල් තමයි. පුළුවන් තරම් ඒකටත් කරන් තියෙන හොඳ hashtags. ඒ කියන්නේ හොඳ content තියෙන Veritasium, National Geography channel, Discovery channel එහෙම තියෙනවා ලා එකින් ඒගොල්ලන්ව follow කරන්න ඔයාලට උදව්වක් වෙයි. හරිද? හරි TikTok එකත් හරියට පාවිච්චි කරලා ඔයාලට science නෙමේ ඔයාලට කැමති science research සම්බන්ධ දේවල් දැන් scientists ආ researchers ආ PhD ආ වුණත් TikTok ඉඳලා ඒගොල්ලන්ට guide කරන කට්ටිය ඉන්නවා. කින්දා උදව්වක් වේ. academia එකේ දැන් ඔයාලා කිව්වනේ දැන් සමහරක් කියවේ පොත් එහෙම reference හොයාගන්න අමාරු තැන් තියෙනවා. සමහරක් පොත් එහෙම හොයාගන්න එහෙම අමාරු. academia එකට ගියොත් ඔයාලට campus email එක දුන්නොත් academia එකේ contact හොඳට හදා හොඳ contact හදා ගන්න පුළුවන්. ඒ account එකේ ඉන්නවා university undergraduate ළමයි ඉන්නවා professors ලා ඉන්නවා ඒගොල්ලෝ සමහරක් පොත් එහෙම PDF දාන අර අපිට හොයාගන්න අමාරු පරණ පොත් හැට ගණන් වල තියෙන පොත් සමහරක් වෙලට අපිට solution manual හොයාගන්න අමාරු පොත් වගේ PDF එකම දානවා ඒකින්ද academic එකේ අපිට අර ඒ වගේ academic helps ගන්න පුළුවන් web page website එක check එක check දැන් ඔයාලට සමහරක් assignment problems එහෙම reference problems එහෙම කරන්න අමාරු වෙන්න පුළුවන් එතකොට දැන් චෙක් එක නම් pay කරන්න තියෙන ඩොලර් 18ක් කියන රුපියල් 3000 ගණක් වගේ pay කරන්න තියෙන වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලගේ reference කරන පොත ගහලා ගහපුවම ඒකේ අර ප්‍රශ්න තියෙන ප්‍රශ්නට උත්තර නැහැනේ. ඒ උත්තර ටික ඔක්කොම ටික අපිට හොයාගන්න පුළුවන්. So step by step methods දීලා ඔක්කොම තියෙන අපිට ඒකෙන් self learn කරන්න මේ චෙක් කියන app එක තියෙනවා. ඒකත් මම පස්සේ out වෙන්න ඕන මෙන්න තියලා දැනගත්ත එකක්. ට්‍රයි කරලා බලන්න මේක ඔයාලට ලොකු උදව්වක් වෙයි. තව ඔය ෆිසික්ස්, බයෝ එක එක ප්‍රශ්න තියෙනවා නම් මේ ස්ටැක් එක්ස්චේන්ජ් කියන්නේ ඒ වගේ එකක්. ඔයාලට දැන් මොකක් හරි සම්බන්ධ ප්‍රශ්නයක් ඇවිදින් ඒ ප්‍රශ්නේ ටික කාලෙක කලින් වෙන කාට හරි එවෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ ප්‍රශ්නේ කලින් අහලා තියෙනවා අපිට ඒක මේ ස්ටැක් එක්ස්චේන්ජ් එකේ හොයාගෙන ගිහිල්ලා අපිට බලන්න පුළුවන් මොකද වෙලා තියෙන්නේ අපිට මේ ප්‍රශ්නේ කොහොමද සෝල්ව් කරන්න පුළුවන් කියලා හොයාගන්න පුළුවන්. විකිපීඩියා කවුරුත් දන්නවා විකිපීඩියා එකෙන් ඔයාලට
නැති නොලෙජ් එකක් නැති තරම් විකිපීඩියාක ආටිකල්ස් එහෙම කියවන්න පුරුදු වෙන්න ඉංග්‍රීසියම අමාරු කට්ටිය ඉන්නවා නම් ඉංග්‍රීසි පුළුවන් අයත් කියවන්න ඒක අර අපේ රීඩින් කැපබිලිටිස් ටිකක් හදනවා කියන්නේ පුරුද්දක් වශයෙන් ආටිකල්ස් කියවන්න හුරු වෙන්න ඒක ඉස්සරහට වටිනවා කට්ටිය රෙෆරන්ස් දාන්න වගේ පොඩ්ඩක් අමාරුයි කියලා කියනවා සමහරකට බයෝ වගේ අයිට වගේ ෆස්ට් ඉස්සරහට තියෙනවා රෙෆරන්සස් දාන්න කියලා ඉතින් මේ සයිට් ෆෝ මී කියන එකට ගිහිල්ලා ඔයා දැන් වෙබ්සයිට් එක ගන්න වෙබ්සයිට් එකේ ලින්ක් එක මේකට කොපි කරාම ආට ඒකේ සයිටේෂන්ස් ගන්න පුළුවන් මොන ස්ටයිල් එකද APA ද Harvard ද කොහොමද කියලා අරගන්න පුළුවන් ඒකෙන් ඔයාලට රෙෆරන්සස් දාන්න පුළුවන් ඒ වගේම ඔයාලට ජර්නල් එකේ කියන ජර්නල් එක DOI එක පේස් කරලා මේකේ සයිට් කරන්න පුළුවන් පොතක නම් පොතක ISBN එක දාලා පොත සයිට් කරන්න පුළුවන් රෙෆරන්ස් කරන්න පුළුවන් රිසර්ච් ගේට් කියන්නේ රිසර්චර්ස්ට ඉන්න platform එක දැන් කට්ටියට grammar එහෙම ප්‍රශ්න තියෙනවනේ දැන් පොඩ්ඩියට කට්ටිය ගොඩක් බය grammar මට අමාරුයි අරගෙන ඒක real මේ app එක මේක මේ tool එක පාවිච්චි කරන මේක office වලට දාන්න පුළුවන් office වලට install කරන plugin එකක් විදියට දාලා ඔයාලට grammar faults එහෙම detect කරලා හදන්න පුළුවන් ඒකින්ද මේකෙන් ඔයාලට වැඩක් කරගන්න පුළුවන් අපි යන්න ට්විටර්ත් ඒ වගේ ට්විටර් එකනොත් ඔයගලන්ට අලුත් news එහෙම science related news එහෙම දැනගන්න හොඳ platform එක ට්විටර් එක. ආ හරි. අපි පොඩි break කරමු ප්‍රශ්න බලමු. So I really don't know what I want to do in future. To be honest, I really really love cookie. But I don't know what to do or what should I do? I feel really confused and how helpless. I know this question is crazy. If you have any advice, sir, that would be great. Okay. Try karanna ara man kiyapu psychological test ekak. Test ekak try karanna cook kinuth karanna. E wageema academics karanna. Ithin academics hondala puluwan science graduate cook kene kiyawama ithin kohomath hondai ne. ඩිග්‍රී කොහොම හරි කරන ඩිග්‍රී ගැන ඩිග්‍රී අතාරින්න එපා. කොලොම්බිය යුනිවර්සිටි එකේ ඩිග්‍රියක් ගන්නවා කියන්නේ හොඳම දෙය. ඒ වගේම ඉතින් ඔයාලගේ යාළුවොත් එක්ක ඩිස්කස් කරන්න. යාළුවෝ පුළුවන් තරම් කැම්පස් එක ඇතුලේ හොයාගෙන WhatsApp groups වලින් එහෙම හොයාගෙන කවුද නම් රෙඩ්මිනේ රීඩ්මි. කට්ටියකින් හොයාගෙන කට්ටියගේ ඇඩ්වයිසස් ගන්න. දැන් කැම්පස් එකේ ක්ලබ්ස් තියෙන්නේ. ක්ලබ්ස් වලට ජොයින් වෙන. ක්ලබ්ස් වලට ජොයින් වෙලා ඔයාලට බලන්න ක්ලබ් එක ඔයාලට මැච් වෙනවද ඔයාලට ගැලපෙන තැන මෙතනද කියලා ඔයාලා චෙක් කරලා බලන්න. චෙක් කරලා බැලුවොත් ඔයාලට ඔයාටම තේරෙයි ඔයා ගැලපෙන්නේ කොතනටද කියලා. ඒකෙන්ද හැම ක්ලබ් එකකටම ගිහින් ජොයින් වෙලා බලන්න. ඔයාට හරියන තැනක් හම්බෙයි. So could you please explain about the time management? How can we manage our time to do things we love while doing academic tasks also? Interesting. Time manage කරන නම් ඉතින් ඇත්තටම ඉතින් දෙන දේ දා කරන්න කිව්වට එහෙම කෙරෙන්නේ නැහැ. පුළුවන් තරම් ඉතින් ස්මාර්ට් වැඩ කරන්න ඉතින්. ඒ කියන්නේ මුල් කාලේ නම් ටිකක් අමාරුයි. මුල් කාලේ සුට්ටක් අමාරුයි වැඩ කරන්න ඕනේ ටයිම් මැනේජ්මන්ට්. ඒක ඉතින් ඒ මනුස්සයාගේ පොටෙන්ෂල් එක අනුව තමයි. ටයිම් මැනේජ්මන්ට් හොඳම දේ තමයි ඉතින් යාළුවෝගෙන් උදව් ගන්න. තේරෙන්නේ නැති දත් යනවා නම් දැන් ඒ යාළුවා ඒක ත්‍රූ ගිහලා යට තේරුණා නම් අපි තනියම මේක තේරුම් ගන්න ඕනේ නැහැනේ යාළුවෙක්ගෙන්. මට තේරුන්නේ නැහැ මේක පොඩ්ඩක් කියලා දෙන්න කියලා පට ගාලා අහන්න. එතකොට ඔයාට පෑ ගාණක් ඉතුරු කරගන්න පුළුවන්. මේ වගේ ටයිම් මැනේජ් කරන්න හොඳම දේ ඇත්තම හොඳ යාළුව සෙට් එකක් කරන් යාළුවන්ගේ උදව් ඉල්ලගන්න. ඒකත් එක දෙයක්. අයියේ ක්ලබ් ලින්ක්ඩ්ඉන් account. ඔකේ. ඒ වගේම අපිට ලින්ක්ඩ්ඉන් ක්ලබ් එක අපේ ක්ලබ් එකත් ලින්ක්ඩ්ඉන් ඉන්න. දැන් ඔයාලට මොකක් හරි දැන් මේ වගේ ප්‍රශ්න දැන් අපි මේ session එක ඉවර වෙලා අපිට help කරන්න දැන් අපිට connect වෙන්න පුළුවන් ඔයාලත් එක්ක ක්ලබ් එකේ account එකේ. ඒක හින්දා අපි ක්ලබ් එකේ ඔයාලා මැසේජ් එකක් දැම්මොත් අපිට පුළුවන් ඔයාලට මොකක් හරි ගයිඩ් එකක් හරි ඇඩ්වයිසස් මොනවා හරි එවන්න ක්ලබ් එකේ account එකේ. ඒ කියන්නේ අපේ ක්ලබ් එකේ account එකේ කියන්නේ physics කරන්න ඕනේ නැහැ ඔයගොල්ලෝ. ඒ කියන්නේ bio ඕන field ක්ලබ් එකේ account එකට LinkedIn account එකට message කරන්න නැත්නම් Facebook account එකට message කරන්න ක්ලබ් එකේ ඉන්න admin ලා ඒගොල්ලෝ ඔයාලට උදව් කරයි. මොකද අපිට physically හම්බෙන්නත් බෑනේ. physical හම්බෙන්න බැරි ඉඳ අපි ක්ලබ් එකක් විතර ඔයගොල්ලෝ මොනවා හරි කරන්නත් එපා. ඉතින් අපි ක්ලබ් එකක් වශයෙන් අපි ලෑස්තිය කොලන්ට දව කරන්න. සර් රිසර්ච් ගේට් එක අපිට without academics institution email log වෙන්න බැරිද? අමාරුයි. මම log වුණෙත් අර stu.cmb.ac.lk කියන එකේ. ඒක දාන්න දැන් ඔයාලට email එක හම්බෙලා නැති තියෙන්නේ. ඒකෙන් log වෙන්න ඒකෙන් log වුණත් බාර ගන්නවා ඔයගොල්ලෝ.
හරි. තව ප්‍රශ්න තියෙනවා. සර් අපිට ෆස්ට් ඉයර් ලොකු වැඩ කොටසක් තියෙනවාද? ලෙක්චර් එකක් බලලා තේරුම් ගන්නකොට දවස් ඉවරයි වගේ වෙන දෙයක් කරන්න බෑ වගේ නේද? ඔව්. ෆස්ට් ඉයර් මාර අමාරුයි. ගොඩක් අමාරුයි. ඉතින් ෆස්ට් ඉයර් එකේ ඔයාලා පුළුවන් තරම් try කරගෙන වට එහෙම බල දැන් මම කියවනේ මම අර ඔයාලට YouTube channel එකේම කිව්වනේ දැන් සමහරකට අර අමාරු concept එක පෑය ගණක් හිතන concept එක YouTube channel එකේ කවුරු හරි student කෙනෙක් හරි කවුරු හරි කෙනෙක් විනාඩි 10න් වගේ පැහැදිලි කරලා දෙනවා. ඒකින්ද ඔයාලා smart විදියට හිතලා පොඩක් Google කරලා ඔය short notes වගේ පොඩ්ඩක් හොයාගන්න මේ topic එක සම්බන්ධ. නැත්තම් YouTube එකේ විනාඩි 10න් වගේ කරලා මම කිව්ව channels වල videos එහෙම බලන්න YouTube කරන්න ඔයාලට සමහරකට අඩු කාලෙන් කාලය ඉතුරු කරගන්න පුළුවන් වෙයි. ඒක නම් ඉතින් කාලෙත් එක්ක ඔයාලටම තේරෙන එකක්. ඒකින්ද මම මේ දුන්න resources එහෙම ටිකකුත් ඔළුවේ තියාගෙන ඔයාලම හිතලා ඔයාට ගැලපෙන විදිහ ඔයාලා දන්න විදිහට හිතලා ගේමක් ගන්න බැරි වෙන එකක් නෑ. So can I know the best pathway to move through if someone is expecting to become a computer science in the future? Computer science වලින් යන්න පුළුවන්. Computer science වලින් physics department තියෙන computational physics කියලා එකක් තියෙනවා. තව IT degree තියෙනවා. Computer science තියෙනවා. ඔයාලා බලන්න handbook එක බලන්න. Handbook එකේ තියෙනවා special degrees ටික. ඒකේ computer science පැත්තට බර එකක් තියෙනවා. දැන් කොහොමද computer science then data science stats ගොඩක් කරන අය computer science පැත්තට තමයි අඩු. ඇත්තම කිව්වොත් engineers උනත් product engineers උනත් ගොඩක් යන software development data scientist පැත්තට. මම දන්න personally අලුත් තියෙන engineering කරාට data scientist. Columbus science කරන අය data scientist. ලේකින්ද engineering ගියා කියලා යාලා මාරයි science ගියා කියලා දැන් science කරන engineers කරන jobs වලට scientist ලාට යන්න පුළුවන් Columbus science එකකින්ද ඒක ප්‍රශ්නයක් කරගන්න බෑ. ප්‍රශ්න ගොඩක් තියෙනවා. හරි දැන් අපි කතා කරන්න යන්නේ ඉංග්‍රීසි කොහොමද හදාගන්නේ කියලා අපි දැන් ප්‍රශ්න පොඩ්ඩකට යන්නේ. බලන්න. chat එකේ ප්‍රශ්න. සර් ලෙක්චර්ස් වෙලේ ඉදදී අපි normal note එකක් ගන්න ඕනේ මොකක් හරි පොඩි point එකක් note එකක් කරගත්තම ලෙක්චර් එක කැලලක්ම මිස් වෙනවනේ. ඒකට මොකද කරන්නේ? ඕ ඒකත් ඇත්ත. ඒකත් ඇත්තම skill එකක්. ඉතින් ඒකත් කාලෙත් එක්ක හැදෙන skill එකක්. ඒක lecture එකේ අපි note ටැල් ලියද්දී එහෙම තමයි අර පුළුවන් තරම් ඕගලන්ට මම කියන්නේ keywords එහෙම. ඒ කියන්නේ මේ lecture එකේ දැන් lecture කරද්දී keywords තියෙන්නේ. අපි differential equation first order differential equation කියලා යා differential equation ගැන full යනවා. ඒතර ඔයාලට තියෙන keyword එක topic එක මාතෘකාව වගේ ගියා ගන්න. දියාගෙන ඔයාලට එතකොට ලෙක්චර් එක වෙලාව දැන් ලෙක්චර් එක රෙකෝඩ් කරනවා ලෙක්චර් නෝට් එකක් දෙනවා නම් ඔයාලට නෝට් එක පස්සේ වෙලාවක රිෆර් කර ගන්නත් පුළුවන් නැත්නම් වීඩියෝ එක ආය ආය බලලා කරන්නත් පුළුවන් නැත්නම් ඔයාලට කීවර්ඩ්ස් අරන් කීවර්ඩ්ස් වලින් Google search කර කර ඒක ගැන දැනුමක් ගන්නත් පුළුවන් පොත් රිෆර් කරන්න පුළුවන් ඒ දැන් ඒ පොතේ ඒ දැන් අපිට ඩිෆරෙන්ෂල් ඉක්වේෂන් ෆස්ට් ඕඩර් ඩිෆරෙන්ෂල් ඉක්වේෂන් කියලා ඉතින් ඒ රෙෆරන්ස් පොතේ ඒ සෙක්ෂන් එක තියෙන ඒ සෙක්ෂන් එක කියවල ඔයාලට ඒ නොලෙජ් එක අරගන්න පුළුවන් So can you explain about this collects hari mage explain karana ma eka dala tikka tiyenne after we self for the special degree or before I'm second year student of university of sri javaratham aha hello javaratham ek kene okay hello so api physics special ekata select wenna mona wage gp ekak tiyenada den aluth vidiyata 3.5 welin uda wage yone puluwan tarang hondara karanna ඔයාලා කම්පිටිෂන් එක වැඩි වෙයි මේ පාර ඒකින්ද පුළුවන් තරම් හොඳටම කරන්න ස්පෙෂල් වෙන පුළුවන් වේ බයෝ ඉන්ෆර්මැටික්ස් වලට කොහොමද ජොයින් වෙන්නේ ඒක බයෝ සයන්ස් කෙනෙක්ගෙන් අහන්න ඔයාලට මම කිව්වේ ඒ කියන්නේ ඒ වගේ අයිඩියාවක් ගන්න දැන් Facebook එකේ තියෙනවා Facebook එකේ යුනිවර්සිටි ඔෆ් කොළඹ බයෝ සයන්ස් එහෙම clubs tiena e club eke official page ekata message ekak danna. Etakota oyata paw ganna puluwan e informations. Dan api physics katti inna api dannae bioinformatics gena. Eke inda api dannae sa hama wage MSc first degree ana 3 years degree eke yannawa etenin ehaata anivaryame yanna thiyena industry site ekada ithirada. Na. Industry site ekak vitharan neme apita PhD unath yanna puluwan. Man oyata kiyawana IQ labs kiyala ekak tiena kiyala. IQ labs eke මගේ මුදිත අයියගේ channel එකේ තියෙනවා 3 year වලින් PhD ගිය අය ඒ වගේම jobs කරපු අය ඒ වගේම වෙන වෙන දේවල් කරපු අයත් ඉන්නවා ඒකෙන් ඉඳලා ඔයාලට එකෙන් උදව්ව ගන්න පුළුවන්
හරි එහෙනම් අපි යන් අපි යමු හරි අපි දැන් කතා කරන්නේ දැන් කට්ටියගෙන ඇක්ෂන් තේරෙන්නේ නැහැ අරකට මේක කියලා දැන් මේක ඔෆිෂියල් මෙතඩ් දැන් නෙමෙයි කියන්නේ මේක අර පොතක් කියවල වැඩ කරනවා වගේ නෙමෙයි මේක අර නිකන් වක්‍රාකාරයෙන් වලට ඉංග්‍රීසි වලට උදව්වක් වෙනවා මේක සමරකලට සමරක හිතා මේක විහිළුවක් වගේ කියලා ඇත්තනම් මේක විහිළුවක් නෙමෙයි මේක ඇත්තනම ගොඩක් ළමයි ඉංග්‍රීසි දැන් ගොඩ අවුරුදු ගානක් ඉංග්‍රීසි ඉස්කෝලේ ඉගෙන ගත්තට අර ලොකුවට අපිට ඉංග්‍රීසි පුරුදු නැහනේ පුරුදු වෙන්න ආට දවක් වෙයි කියලා හිතන මේ ටික පළවෙනි එක තමයි මූවිස් පුළුවන් තරම් මූවිස් බලන්න දැන් කට්ටියගේ නරක පුරුදු දින මූවිස් බලලා සිංහල සබ්ස්ක්‍රයිබර්ස් දාලා මූවිස් බලන්න එහෙම බලන්න එපා ඉංග්‍රීසි සබ්ස්ක්‍රයිබර්ස් දාලා මූවිස් බලන්න නම් බලන්න එතකොට ඔයාලට ඇක්සන්ට් එක වගේ පුරුදු වෙනවා එතකොට ඉංග්‍රීසි හැම පටපට කියන්නේ ගොඩක් ඉක්මනට ටික ටික මොලේ ට්‍රේන් වෙනවා ඉක්මනට තේරුම් ගන්න මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ සයන්ස් ෆික්ෂන් මූවිස් බලන්න ඉන්ටර්ස්ටෙලා එතකොට ඉන්සෙප්ෂන් ඔබ්ලිවියන් ඒ වගේ හොඳ මූවිස් බලන්න ඉන්ටර්ස්ටෙලා නම් හයි රෑන්ක් මූවි එකක් මේක අනිවාර්යයෙන්ම බලන්න සයන්ස් කරනවා ෆිසික්ස් කරනවා බලන්න ටයිම් ගෙන රිලේටිවිටි ජෙනරල් රිලේටිවිටි අයින්ස්ටයින්ගේ තියරි ගැන මේක තේනවා ඒක බලන්න මම ඔයාලට ෆිල්ම් ලිස්ට් එකක් තියෙනවා ටොප් ලෙවල් ෆිල්ම් බලන රේටින්ග් සිස්ටම් එකක් තියෙනවා ඒ රේටින්ග් සිස්ටම් එක ෆිල්ම්ස් ටික බලන්න පුළුවන් කට්ටියම දන්න මාර්වල් ස්ටුඩියෝස් DC ස්ටුඩියෝස් ඉතින් ඒකත් බලන්න පුළුවන් ඒවත් ළමයිට තම ළමයිට වගේ හැමෝටම අත තියෙන මේකෙ ඉතින් ඔයාලට එන්ටර්ටේන් වෙන ගාම ඉංග්‍රීසි හැමත් ඇක්සන්ට්ස් එහෙම එක එක විදි මිසුනින් ඉන්නේ එක එක විදි ඇක්සන්ට්ස් වලින් එහෙම ඉගෙන ගන්න පුළුවන් බලන්න හැරි පොටර් යුනිවර්ස් එක ලෝඩ් ඔෆ් රින්ග්ස් යුනිවර්ස් එක ඉංග්‍රීසි දැන් ඔයාලා පොත් දැන් හැරි පොටර් වලින් වගේ ඔයාලට දොම් කරගන්න පුළුවන් හැරි පොටර් පොත් ටික ඉංග්‍රීසි වලින් කියවලා ෆිල්ම්ස් ටිකත් ඉංග්‍රීසි වලින් බලුවොත් එහෙම ඇත්තටම ඉංග්‍රීසි වලට ලොකු උදව්වක් වෙනවා ඒක නැත්තම් ෆිල්ම් ටික බලලා ෆිල්ම් එකෙන් කතාව තේරුම් ගනම් පොත් ටික බලුව බලලා පොත් වලින් කතාව ඉංග්‍රීසි වලින් කියවලා තේරුම් ගන්න නම් එතනත් ඉංග්‍රීසි වලට ලොකු සපෝට් එකක් වෙනවා ඒක අපි ෆස්ට් ඉදිට අපිට සර් කෙනෙක් කිව්වේ එක ඒකෙන්ද ඔයාලත් කරලා බා ටීවී සීරීස් බලන ෆිසික්ස් රිලේටඩ් මේක අර කොමඩි සීරීස් එකක් මේක අර ෆිසික්ස් සෙට් එකක් ඉන්නේ බිග් බෑන් තියරි අර සයන්ස් ටර්ම්ස් එහෙම කතා කරනවා ඒකෙන්ද අර සමර් කරලා එලන් මස්ක්ලා එහෙම කට්ටි ෆීචර් වෙනවා අර මේක ඒක ෆන් නැක් වුණත් බලන්න අර ඒකෙන් වක්‍රාකාරයෙන් වාට දොවක් වෙන ඩිරෙක්ට්ලි නැති වුණා මේ මේ වගේම මම සජෙස්ට් කරේ ඕගලන්ට අර දැන් ගොඩක් අපිට කතා කරන එකනේ හදාගෙන ඉන්නේ දැන් මේ වගේ සීරීස් වල ගොඩක් කට්ටිය අර කතා බහ කරනවා අර ඇක්සන්ට්ස් එහෙම පුරුදු වෙන්න අර ඉංග්‍රීසි කනට පුරු කරගන්න ඉතින් මේකෙන් වාට එන්ටර්ටේන් වෙන ගම මේ දෙකේන හහා ට්‍රැක්ස් යනවා මේකේ එහෙම හහා ට්‍රැක්ස් නැහැ මේකට ඇත්තටම hina යනවා ඒකින්ද කියන්නේ වාට අර ડિප්‍රෙස් වෙන එකත් අඩු වෙයි පොඩක් අර ගෙදරම ඉන්නේ හින්දා පොඩක් කිකේ ඉන්නත් පුළුවන් ඒ අර මේ වගේ අපල්ලා පොඩක් මානසික දහස් කරගෙන ඉන්න ඇකඩමික්ස් මුත් කරන්න එපා පිස් එකේ ඒකින්ද අර හොඳට මෙන්ටල් හෙල්ත් එකක් තියාගන්න හිතා ගන්න මේ අලුත් මේ දැන් කාලේ යන ටීසීස් මැන්ඩලෝරින් සයන්ස් ෆික්ෂන් රිලේටඩ් දෙයක් මේක ඇමරිකන් සයන්ස් කමියුනිටි එකත් එක්ක ප්‍රසිද්ධයි ගොඩක් ස්ටාර් වෝස් යුනිවර්ස් එක මේ විච ෆැන්ටසි යුනිවර්ස් එක මේ මේ දවස්වල යන දෙකක් යාළුත් එක කතා කරන සීරීස් එක ගැන එතකොට තේරෙන්නේ නැති වහගෙන එතකොට සීරීස් එකක් තේරෙන ඉංග්‍රීසි වක්‍රාකාරයෙන් ඉගෙන ගත්තා සිංහල සබ් නම් දාන්න මේ ඇනිමේටඩ් රික් ඇන් මෝටි ඔය දැන් ඉංග්‍රීසි පට්ටම අමාරු නම් ස්පොන්ජ් බොබ් වගේ පොඩි ළමයිගේ කාටුන් බලන්න මොකද ඒවා දැන් අවුරුදු 3-4 ළමයිට මේ තේ ඉංග්‍රීසි නේ කරේ ඉංග්‍රීසි නේ ඔක්කොම තේරෙනවා කියන්නේ ඔයාලට ඉංග්‍රීසි ගොඩක්ම අමාරු නම් ඒ කියන්නේ ගොඩාක්ම අමාරු දැන් ගොඩක් මේක එන්ටර්ටේන් කරන්න ඕනෙක් කෙනෙක්ට පුළුවන් අර ගොඩාක්ම අමාරු නම් චිල්ඩ්‍රන්ස් මූවිස් children's cartoons වගේ බලන්න එකක් හොඳම මෙතඩ් එකක් ඉතින් ගොඩක්ම ඉංග්‍රීසි අමාරු නැහැ කියන්නේ මේවා ඉතින් ලොකු පොඩි හැමෝම බලනවා ඉතින් කැමති නම් බලන්න ඇනිම බලන්න කැමති නම් ඔයාලා දන්නවනේ පරමාණු බෝම්බේ කියන ඇනිම හැදුනේ පරමාණු බෝම්බේ ගැහැමෙන් පස්සේ ජපාන කට්ටිය ගොඩක් ડિප්‍රෙස් වෙලා හිටියේ ඒගොල්ලන්ට කිසි අරමුණක් තිබ්බේ නැහැ ඒගොල්ලෝ මේක ඇත්ත කතාවද අරමුණක් තිබ්බ නැතුව එහෙම හිටි ඊට පස්සේ කට්ටිය animation stories හදන්න ගත්තා ඊට පස්සේ මිනිස්සුන්ට motivation එකක් ඒ animation stories කියන්නේ චිත්‍ර කතා හැදුවා චිත්‍ර කතා හැදලා චිත්‍ර කතා movies විදියට series විදියට ආවා ඉතින් අර දැන් ඔයාලා දන්නවා ජපානයේ ඉන්න තත්ත්වය ඉතින් ජපානයේ මේ ඉන්න තත්ත්වෙට අර වක්‍රාකාරයෙන් anime කියන දේ දායක වෙලා තියෙනවා ඒකින්ද මේ මම හොඳ recommend කරන anime ටිකක් තියෙනවා මේ දවස්වල ප්‍රසිද්ධ Attack of Titans Full Metal Death Note එහෙම anime බලන්න පටන් ගන්න කියන බලන ජපනිස්සාගේ හිතන විදිය අමුතුයි philosophy එක අමුතුයි Naruto වගේ අර Buddhist principles එහෙම කියන කතා කරන පොඩි ළමයට තේරෙන්න Buddhist principles එහෙම කියලා දෙනවා ඉතින් ඒ හැම එකම හොඳ ඔයාලා හිතන scope එකක් වෙනස් වෙයි මේකේ Attack of Titans පොඩ ප්‍රසිද්ධයි Death Note එක බලනවා Full Metal Alchemist මම highly recommend කරා
මේක ජපනිස් ඩබ් එකේ බැලුවොත් ඔයාලට ජපන් ජපනිස් වලින් කළ ඉංග්‍රීසි සබ් වලින් කළ ඔයාලට ජපනිස් එහෙමත් ඉගෙන ගන්න පුළුවන් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා වගේ එහෙම ඉගෙන ගත්තම ඔගේ යාළුවෝ ඉංග්‍රීසි එකක් තියෙනවා තව ඔයගලන්ට අර හොඳ මයින්ඩ් ස්ටේට් එකක් තියෙනවා හොඳ මියුසික් එහෙම අහන්න මොසාඩ් ගේ මියුසික් එහෙම ගොඩක් ප්‍රසිද්ධයි ළමයි හම්බෙන්නේ නම් අම්මලට එහෙම අහන්න දෙන මොසාඩ් මියුසික් අර සවුන්ඩ් වලට පාව එකක් තියෙනවා කියලා මතයක් තියෙනවා ඉතින් ජෑස් අහන්න මොසාඩ් ගේ ක්ලාසික් මියුසික්ස් ගොඩක් ඔය මැක්ස් ප්ලාන්ක් ලයින්ස්ටයින් ලා ඒගොල්ලෝ මියුසික් හැම ලවස්ලානේ ඒකෙන්ද මියුසික් වලින් ලොකු පව එකක් තියෙන ඒකෙන්ද මියුසික් එකක් තියෙන මේ ක්ලාසික් මියුසික් එක හැම ඉන්න මේ තව ටික ජෑස් මියුසික් ෆිල්ම්ස් වල ඔකෙස්ට්‍රා ස්කෝස් එතකොට පොප් මියුසික් ඒ වගේ මියුසික් කැමති නම් ගන්න මෙතන ප්ලේලිස්ට් එකක් තියෙනවා දැන් ඔයාලට සයන්ස් ගැන හැම ඉන්ට්‍රස්ට් නම් දැන් අපි ජොබ්ස් හැම සයන්ස් ෆිසික්ස් වල මොනවාගේ ජොබ්ස් ගැනද කියලා අදහසක් ගන්න අමාරුයි ඉතින් ඒ ඒ සම්බන්ධ ડોකියුමෙන්ටරිස් බලන්න ડોකියුමෙන්ටරිස් වලත් ඔයාලට පුළුවන් මොනවාද වෙන්නේ දැන් ලෝකේ කොහොමද යන්නේ කියලා මම highly suggest කරන ડોකියුමෙන්ටරිස් තමයි කොස්මොස් මේ යුනිවර්ස් එක හැදිච්ච තැන ඉඳලා විකාශනය වෙනකන් තියෙන ડોකියුමෙන්ටරියක් පොට ડોකියුමෙන්ටරියක් හැබැයි හැමදේම තියෙනවා මේක high level හැමෝම පිළිගන්න හැමෝම දරු කරන ડોකියුමෙන්ටරි සීරීස් එකක් මේ අවල ancient aliens ලංකාවේ රාවණ ගැන කත්ටි කතා කරනවා වගේ රාවණගේ ඒෂන් සිවිලයිසේෂන් එක ගැන ලංකාවේ හැමෝම දේවත්වයන් අදහනවානේ ඒ ඇත්තම බැලු ලංකාවේ රාවණ විතර නෙමෙයි සුමේරි සුමේරියානු බැබිලෝනියන් එක එක ශිෂ්ටාචාර තිබිලා තියෙනවා ගොඩක් පවර්ෆුල් අපි හිතා ගන්න බැරි විදිහ ඒකෙන්ද මේ ලෝකේ තියෙන සිවිලයිසේෂන්ස් ගැන ඒලියන්ස්ලා ගැන එක එක ඉතිහාසය ගැන මේක සීසන් 20 ගානක් විතර තියෙන ලොකු එකක් මේවත් බලලා ඔයගොල්ලන්ට ඉංග්‍රීසි වගේම හොඳ දැනුමක් අරගන්න පුළුවන් වක්‍රාකාරයෙන් ඔයාලගේ ඇකඩමික්ස් වලටත් උදව්වක් වෙනවා මේ ඉතන ස්කෝප් එක වැඩි වෙන එකෙන් ඇකඩමික්ස් වලට අටෙන් උදව්වක් වෙන්න වෙනවා පර්සනල් ඩෙවලොප්මන්ට් බුක්ස් කියන මේ අවුට් කියන්නේ කැම්පස් අවුට් වෙන්න කලින් හරි අවුට් වෙලා හරි මේවා කියවන්න ෆයිනෑන්ෂල් වෙල්ත් කියන තමන්ගේ පර්සනල් ඩෙවලොප්මන්ට් එක ඒවා මේවා මේක හොඳයි මම highly recommend කරන secret කියන පොත මේ දෙකත් හොඳයි මේ ෆිසික්ස් කැමති කට්ටියට ස්ටීවන් හොකින්ස් ප්‍රී ෆාසස් ද බිග් ක්වෙස්චන්ස් බ්ලැක් හෝල් ගැන යුනිවර්ස් එක හැදිච්ච එක ගැන ස්ටීවන් හොකින්ස් ගැහෙන් මේක ෆ්‍රයින්මාන් ගේ ලෙක්චර්ස් ඉන් ෆිසික්ස් මේකත් ගොඩක් ප්‍රසිද්ධයි රිචඩ් ෆ්‍රයින්මාන් නොබෙල් ප්‍රයිස් විනා කෙනෙක් එයාගේවත් කියවන්න ඔයාලගේ අර හිතන ස්කෝප් එක වැඩි වෙයි කියන්නේ ඇනිමේ එකක් ටීවී සීරීස් ඒ හැම එකකින්ම ඔයාලගේ හිතන ස්කෝප් එක හොඳ කන්ටෙන්ට් බලන්න කියන්නේ මෝඩ කන්ටෙන්ට් දෙවෙනිම වගේ කන්ටෙන්ට් බලන්න එපා අර හොඳ ඒවා බලන්න ඔල හිතන ස්කෝප් එකට ලොකු දවක් වේ. ඒ වගේම ප්‍රශ්න මුකුත් තියෙනවා ප්‍රශ්න බලමු. සර් මොලොටික ජොයින් වෙන බැරි වුණා රෙකෝඩින් එකක් දානවා. ඇක්සන්ට් එක තේරෙනවා නම් ෆිල්ම් බලන්න කිව්වට අයියේ මේ තියෙන මට එක ෆිල්ම් බලන්න ටයිම් එකක් තියෙන එක ප්‍රශ්නයක් ෆස්ට් ඉයර් ස්ටුඩන්ට්. ඔව් ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි ඉතින් අර ඔයගොල්ලෝ ෆුල් ටයිම් ඇකඩමික්ම ඉන්නවා කියන එකත් දැන් පර්සනලි මාත් ෆස්ටි ඉන්න කාලේ මට ඒක ආපු ප්‍රශ්නයක්. හැබැයි ඔයාලට මෙහෙම පොසිටිව් හිතන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට කැම්පස් එකේ ලෙක්චර්ස් යනකොට දැන් අපි දැන් සාමාන්‍ය කාලේ කැම්පස් යනවා නම් දැන් අපි බස් එකේ යනවා. බස් එකේ ගිහලා බස් එකෙන් බහලා යනවා. ඊට පස්සේ ලෙක්චර්ස් යනවා. ලෙක්චර්ස් ගිහලා ෆ්‍රී ටයිම් එකේ නිකන් ඊට පස්සේ ගෙදර යනවා. ඊට පස්සේ මහන්සි. ඊට පස්සේ නිදා ගන්නවා. ඊට පස්සේ රෑ වැඩ කරනවා. ඒ වගේ අර නෙගටිව් එක ඕගොල්ලන්ට නැහැ එක පැත්තකින්. ඔයාලට ටයිම් මාරු විදිහට ඉතුරුයි. ඒක හින්දා ඒ කියන්නේ මං කියන්නේ වට ෆිල්ම් බලන්න කියලා මට එහෙම කියන්න බෑ ඒත් අර ටයිම් එක කියන්නේ ඒ කියන්නේ මැනේජ් කරගන්න ඔයාලට අර වාසියක් තියෙනවා ඔයාලට ටයිම් එක ඉතුරු වෙලා තියෙනවා ඉතින් ඇක්සන්ට් එක එහෙම ඉගෙන ගන්න දැන් දැන් අනිත් එක තමයි ලෙක්චර්ස් එහෙම කට් කරන්න එපා ඉංග්‍රීසි තේරෙන්නේ නැහැ කියලා කවදාවත් ලෙක්චර්ස් කට් කරන්නේ නැහැ මොකද ඒකේ කේස් එක තමයි දැන් ඒ ලෙවල්ස් නම් ප්‍රශ්න හදන්න එක්කෙනෙක් එතකොට ලෙක්චර් ඒ කියන්නේ අපිට ටීච් කරන්න තව එක්කෙනෙක් පාස් පේපර්ස් බලන්න එක්කෙනෙක් හැබැයි යුනිවර්සිටි එක වාසිය තමයි ප්‍රශ්න හදන්නෙත් එක්කෙනෙක් ප්‍රශ්න බලන්නෙත් එක්කෙනෙක් එතකොට ඔක්කොම කරන්නේ ටියුට්ස් හදන්නේ ඔක්කොම කරන්නේ එකම ලෙක්චර් එක ගැන ඒකින්ද අර අපිට ලෙක්චරත් එක්ක හොඳට කනෙක්ට් වෙලා හිටියොත් අපිට හොඳට ස්කෝර් කරන්න පුළුවන් ලෙක්චරත් එක්ක කතා කරන්න ලෙක්චරත් එක්ක ඉන්ටරැක්ෂන්ස් තියා ගන්න අර ලෙක්චර්ස් ප්‍රශ්න ආදී උත්තර දෙන්න ඔයාලට තේරෙන්නේ නැති ප්‍රශ්න තියෙන ලෙක්චරත් එක්ක අර හොඳ ගුරු ගෝල සම්බන්ධතාවක් තියා ගන්න ඒක අපි ලොකෝට කරන්නේ අපිත් ඇත්තටම බයයි බයෙන් හිටියේ හැබැයි අපිට අන්තිමට තේරුණා සර්ල එහෙම මාර ෆ්‍රෙන්ඩ්ලි සර්ල ඉන්න අපරාධේ අපි මේගොල්ලොත් එක්ක අපි හරියට වැඩ කරේ නැත්තේ අපරාධ කියලා අපිට හිතුණා. ඉතින්
ඒ වැරද්දි තින් ඔයගොල්ලෝ කරන්න එපා සර්ලා යුනිවර්සිටි ඔෆ් කොලම්බියා සර්ලා හැමෝම වගේ හොඳයි එහෙම වරදක් නැහැ කීප දෙනෙක් එකට සමහරක් වෙලාවට පොඩ්ඩක් අමාරුයි කියන එක කනෙක්ට් කරගන්න අමාරුයි වගේ නැත්නම් බහුතරේ හොඳයි ඕන සර් කෙනෙක් කැමති වෙලා ප්‍රශ්න අහනවා නම් කනෙක්ට් වෙලා ඉන්නවා නම් කැමති ඒකේ මල්ලි වෙබ්සයිට් එකේ දාලා තියෙනවා කියන්නේ ඒක උඩ මල් ලින්ක් එක දාලා තියෙනවා 16personalities.com කියලා ඒකෙන් ඔයාලට ඔයාගේ ටයිප් එක අඳුරගන්න පුළුවන් වෙයි. ආ හරි. මම මෙතන කියලා තියෙන්නේ දැන් මොකක් හරි දැන් volunteer වෙන්න පුළුවන් තරම් volunteer වෙන්න දේවල්. එතකොට ඔයාලට යාළුවෝ එක එක කට්ටිය අඳුරගන්න network එක හදාගන්න ලොකු උදව්වක් වෙයි. volunteer වුණොත් ඔයාලට campus එකේ දැන් මම exams හොඳට කරා කියන එකත් ලොකු memory එකක් නෙමෙයි. හොඳ memories තියෙකුත් එපා. දැන් corona හින්දා නම් කොහොමද memories ගන්න අමාරුයි. corona ඉවරනොත් පුළුවන් තරම් clubs වල join වෙන්න, trips යන්න volunteer කරන්න කට්ටියට දව කරන්න තියෙන්නේ කියන්නේ අනාථ නිවාස වලට කියන්නේ බීච් ක්ලීනින් එක එක ප්‍රොජෙක්ට්ස් කරන කැම්පස් එකේ සිරිපාද ගියා ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා ඉතින් ඒවට join වෙන්න network වෙන්න හැම club එකකටම join වෙලා ඔයාලට ගැලපෙන මොකක්ද කියලා තේරුම් ගන්න ඉන්න physics society එකට join physics society එකත් high level හොඳ club එකක් physics setting අපි project එකක් කරනවා science bus කියලා ඈත දුර ඉන්න ළමයිට අපි physics ලං කරලා දෙනවා අපිට ලක්මාසර්ගෙන් ලොකු උදව්වක් ආවයකට ලක්මාසර්ගේ දායකත්වය යටතේ අපි කරන හොඳ එකක් ආඩ ඉස්සර බලගෙන බලන් ඕගොල්ලන්ටත් අපිත් එක්ක join වෙන්න පුළුවන් අපිත් ප්‍රශ්න ටිකකට Sir, what's your idea on starting a startup new business? Is university student? Is it possible? How will it affect to the academics? හරි, එක හොඳයි entrepreneur කෙනෙක් වෙන එක හොඳයි. හැබැයි මගේ personal මතේ හැම entrepreneur වෙන හැමෝම success වෙන්නේ නැහැනේ. හැබැයි degree නම් අර degree එකට දෙන focus එක නම් අතාරින්න එපා. කියන එක තමයි මම කියන්නේ. දැන් සමහරක් අය ඉන්නවා දැන් undergraduate වෙච්ච එක මම ඉතින් personal experience එක කියන classes කරනවා first year ම classes කරා ඊට පස්සේ degree අර ක්‍රෙඩිට් ගන්න මදිලා යා බැච් රිපීට් වුණා බැච් රිපීට් කළා ඊට පස්සේ යාගේ නිකන් ඇකඩමික් ලයිෆ් එකම එහෙම ෆේල් වුණා ඒ කියන්නේ ෆස්ට් ඉයර් පුළුවන්තරම් ෆස්ට් ඉයර් ඇකඩමික් ફોකස් කරන්න අපි කැම්පස් එක ඇතුළේ කොහොමද ඉන්න ඕනේ සර්වයිව් වෙන්න ඕනේ කියලා අර ඒ කියන්නේ ෆුල් ටයිම් මේක ඉඳලා පොඩ්ඩක් තේරුම් ගන්න try කරන්න ඊට පස්සේ ටිකක් කැම්පස් එකේ ඇකඩමික්ස් එක කම්ෆර්ටබල් වුණාන් පස්සේ ෂේප් එකේ වට ඔයාගේ මට්ටම දැන් ෆස්ට් සෙමෙස්ටර් එක්සෑම් එක ඉවරත් නැහැනේ ඒක කරලා ඉවරලා ෂේප් එකේ බලන්න කොහොමද අපි කරන්න කියලා අර ටික ටික කරන්න ස්ටාර්ට් අප් එකක් කරන එක හොඳයි පොඩක් ඇකඩමික් ලයිෆ් එකත් බැලන්ස් කරන්නේ කොහොමද කියන එක හරියට ඉගෙනගෙන ඉගෙනගෙන සෙමෙස්ටර් එකක් විතර ඉවර කරලා ඔයාගේ මට්ටම තේරුම් අරගෙන තව try කරලා හොඳට කරන්න එහෙම ස්ටාර්ට් අප් කරන එකත් හොඳයි වරදක් නැහැ Sir, is there any WhatsApp group for a physics society? They will create a group, don't worry. හරි. දැන් මම ඔයාලට කියවන volunteering ගැන volunteering කරද්දී අපි ගොඩක් දන්නේ නැති මේක ඇත්තටම මාත් දැනගත්තේ මම සර්න් එකට දන්නවා ෆස්ට් ඉඳලා සර්න් එකේ සමර් ඉන්ටර්න් දැන් ඉන්ටර්න්ෂිප්ස් දෙනවා දැන් අපේ සයන්ස් ෆිසික්ස් දැන් දියුණු රටවල වල වගේ ඉන්ටර්න්ෂිප්ස් එම ඔෆර් කරන ළමයිට අර එයාලගේ කැම්පස් එකේ ඉන්ස්ටිටියුට් එකේ එළියේ එක්ස්පීරියන්ස් එක ගන්න මේ සර්න් එකකින් දෙන එක සර්න් එකේ ජිනීවා වල හැම අවුරුද්දම තියෙනවා මේගොල්ලෝ සමර් ඉන්ටර්න්ෂිප් කියලා ප්‍රෝග්‍රෑම් එකක් පාටිකල් ෆිසික්ස් වලට ඒකට කම්පියුටර් සයන්සස් ස්ටැට් physics හැමෝටම වගේ සහභාගී වෙන්න පුළුවන් සාමාන්‍ය ලෝකෙන් ඇප්ලිකේෂන්ස් 9000ක් විතර වෙන අවුරුද්දකට එකකින් 300ක් 400ක් වගේ ගන්න. හොඳම දේ තමයි කොලඹ යුනිවර්සිටි එකේ කොලඹ physics එකේ අපිට උඩ අයලා batches කීපෙකින්ම මේ internship එකට ස්විස්සර්ලන්ත තියෙන්නේ. මේකට ගිහිල්ලා තියෙනවා. ඒකින්ද ඔයාලටත් හරියට වැඩ කරොත් මේකට යන chance එකක් හම්බේ. ඒකින්ද මේකට යන chance එකක් හම්බෙන්නේ. ඉතින් මේවට ගිය කට්ටිය එක physics society එකට එක නැත්තම් ඒ වගේ බයෝ වලත් ඒව මේව තියෙනවා ඒ කනෙක්ෂන් එක තියෙනවා මේකේ මේගොල්ලෝ ගානකුත් කියනවා paid 15 1500ක් ස්විස් ෆ්‍රාන්ස් ගෙවනවා මාසෙකට ඒක කන්වර්ට් කරලා 108ක් හරි 104ක් හරි මාසෙකට ඒ කියන්නේ ස්ටුඩන්ට් කෙනෙක්ට අපිට ඒකින්ද ඒ වගේ ගානකුත් කියනවා ඒකින්ද හොඳට වැඩ කරන හොඳට වැඩ කරොත් සයන්ස් කමියුනිටි එකේ හොඳ ලොකු දෙයක් කරන්න පුළුවන් සල්ලි අතින් ප්‍රශ්නයක් නැහැ හරි ස්කොලෙක්ස් එක ගැන කට්ටියම ගැන මේ තියෙන ස්කොලෙක්ස් එක ස්කොලෙක්ස් එකේ කතන්දරය මේක ස්කොලෙක්ස් එකේ දැන් අපි දන්න දැන් ඔයා බයෝ ස්ටුඩන්ට්ස් කෙනෙක් ෆිසික්ස් ඉන්ඩස්ට්‍රියල් ස්ටැටිස්ටික් කෙනෙක් දැන් සමහරක් අයට තියෙනවා මට කරන්න ඕනේ මොන වගේ ජොබ් එකක්ද කියලා තේරෙන්නේ
අර අපිට කවුරුනේ මෙන්ටර් කෙනෙක් හිටියා නම් ඒ කියන්නේ අපිව මෙන්ටර් කරලා අපිව බලාගෙන අපිට කියලා දෙන්න කවුරු එක්කෙනෙක් කියලා නම් අපිට පොඩ්ඩක් අයිඩියා ගන්න පුළුවන් දැන් කොලෙක්ස් එකේ එහෙම එකක් කරලා ළමයි බයි මෙන්ටර්ස් ළමයි කන්ටැක්ට් කරන එක මම මෙයා මම ඔයාලට ලින්ක් එක දාලා තියෙනවා මේ ලින්ක් එක දැන් දැන් මම එකකට ගියා එකට ජපාන් වල පාර්ටිකල් ෆිසික්ස් අයියා කෙනෙක්ව සෙට් වුණා එයා මාස 6ක් අපිට මෙන්ටර් කරනවා ඒ වගේ ඔයාලට දැන් ඔයාලා කැමති මොකක් හරි ෆීල්ඩ් එකක් තියෙනවා ඔයාලා දැන් මේකේ ඉන්නවා IBM එකේ වැඩ කරන අයියලා ඉන්නවා Microsoft එකේ අයියලා ඉන්නවා දැන් අපි Microsoft එකේ වැඩ කරන ආසේ කම්පියුටර් සයන්ස් ආසේ නම් ඒ Microsoft එක අයියව තෝරගෙන ඒ අයියත් එක මාස 6ක් ඊයගෙන් mentorship අරගන්න online sessions ගන්න ඒ අයියා අපිට කියලා දෙනවා අයියා හරියක් ආරයි අපිට කියලා දෙනවා කොහොමද වැඩ කරගන්නේ අපි කොහොමද අපේ academic life එක build කරගන්නේ කියලා ඒගොල්ලෝ කියලා දෙනවා ඒගොල්ලෝ කියලා දීපු ඒවත් මම ඔයාලට මේ දැන් කියන ගමන් ඉන්නේ ඒවත් මම කලින් slides වල කියලා තියෙනවා සහ කියමින් පවතිනවා මේකට යන්න website එකට ගිහලා බලන්න ඔයාලට bio engineering neural networking ඒව ගැන expertise ලා ශ්‍රී ලංකාවට jobs කරන IBM එකේ Switzerland Canada Japan එක එක කට්ටි ඉන්නවා ඒගොල්ලන්ට ඒගොල්ලන්ගෙන් ඉගෙන ගන්න පුළුවන් මේ තියෙන particle physics වලට තව සම internship එක මේ internships වල දැන් ආ first year second year කියලා අර apply නොකර ඉන්න එපා මේවට සමහරක් අය ගොඩක් කැමති first year ලෝ ගේනවා නේද ඉතින්ද මේවට වගේ apply කරන්න මේ අවුරුද්දේක නම් ඉවරයි ලබන අවුරුද්දේකට වගේ apply කරන්න try කරන මේ තියෙන Jennifer Summer School on particle physics and detectors ඒකට ඒක බලන්න මේ වගේ මේ ලින්ක්ස් ටික තියෙනවා මේ තියෙන ඩෙඩ්ලයින් එක ඒවා මේවා තියෙනවා පොඩ්ඩක් ගිහිල්ලා බලන්න මේ වගේ බයෝ වලට හැම එකටම ද බූට් කැම්ප් තියෙනවා එක එක ඒවා තියෙනවා ඒවට ජොයින් වෙලා බලන්න ඔයාලට කියන්නේ ඇකඩමික් විතර කරන්න මේව සම්බන්ධ බාහිර ක්‍රියාකාරකම් මේ ඔසාකා යුනිවර්සිටි එකේ තව එකක් තියෙනවා මේ වගේ පාටිකල් ඉන්ටර්න්ෂිප් එකක් 13 ජූලයි to 21 ජූලයි මේ අවුරුද්දේ රෙජිස්ට්‍රේෂන් පීරියඩ් එක නම් ඉවරයි ලබන අවුරුද්දේ ඔකට දැන් ඔයා මේ ස්ලයිඩ් එකේම තියාගෙන බලන්න ලබන අවුරුද්දේ මේක දාපු ගමන් ඇප්ලයි කරන්න යන්න පුළුවන් ඒ වගේ තව ඉන්ටර්න්ෂිප්ස් මම තව සෙට් එකක් දාලා දිනවා මේක අර අයියා මට කියලා තිබුණා සෙට් එක data processing වගේ ඒවා research industries දැන් මේ වගේ ඒවා වැඩ කරාම ලෝකේ ඉන්න researchers ගැන කට්ටියත් එක්ක එකට එකතු වෙලා වැඩ කරන හැටි අපිට ඉගෙන ගන්න පුළුවන් ඒකින්ද ඒකත් ඔයාලට ඉස්සරහට හොඳ දෙයක් වෙයි හොඳ එක්ස්පීරියන්ස් එකක් පුළුවන් තරම් එක්ස්පෝස් වෙන්න සමාජයට දැන් ඔන්ලයින් හින්දා වාසියක් තියෙනවා මේ පිටර ටයත් එක්ක උනත් වැඩ කරන්න මේකෙන් ඉන්දා එකකින් වාසිය ගන්න ප්‍රශ්න මොනවද තියෙන්නේ දැන් නම් ප්‍රශ්න අහන්න තියෙන්නේ පුළුවන් තරම් ප්‍රශ්න අහන්න මේ ප්‍රශ්නේ නම් මට උත්තර දෙන්න බෑ සර් as I'm an introvert I'm so comfortable alone for me it's difficult to interact with other students alone love to work alone even I have tried to change myself I can't do it So I want to know whether this is my personality to be this and check that personality test and mama suggest karanne puluwan tarang campus ekata ma hodama tane yalu hoya gan den owalata school e wage thiyena school e yalu tarang deyak na ne den jobs wala thiyena competition ekak hama dem me habai campus ekata ma hodama yalu hoya gan thiyena antim chance ekak ekenda puluwan tarang interact wenna puluwan tarang yalu hoya gan campus ekata ma antim dana again අපේ ජීවිතය ආයේ යාළුව හොයාගන්න platform හම්බෙන්නේ නැහැ නැති තරම් job කියන්නේ වෙනම මානසිකත්වයක් ඒක හින්දා පුළුවන් තරම් campus එකේ යාළුව හඳුරගන්න try කරන්න පුළුවන් තරම් events වලට යන්න interact වෙන්න පුරුදු නැත්නම් මම කියන්නේ පුරුදු වෙන්න ඉතින් ඔයාලා පොඩ්ඩක් වෙනස් වෙන්න ඔයාලගේම හොඳට introvert විදියට වැඩ කරන්න හැබැයි දවසකට දෙකට extrovert වෙන්න ඒක ඔයාගේ අනාගතයට හොඳයි So what about freelancing to the help other with finances? Is there any new options that appear? Freelancing karana samarak ay inno. Or freelancing karala nathi inda mate gena kiyanna man danne. Sir presentation ekak bilanga naha sir. Yes, api share karanna. Sir CERN wage scholarship bio ekak thiyenawa ne. Bio ekata thiyenna puluwang api. Man e gena ehttarama danne. Eka eyalage CERN ekage website ekata gihilla balanna mata paha ganna. එවට කොහොමද ඇප්ලයි කරන්නේ හරි සර්න් එකට ඇප්ලයි කරද්දී අපි සර්න් එකට වෙබ්සයිට් එකට ගිහින් ඒගොල්ලෝ දානවා දවස මේ දවස්වල ඇප්ලිකේෂන්ස් ඕපන් කරන්නේ ඇප්ලිකේෂන්ස් ඕපන් කරාම අපි කියලා තියෙන අර ෆෝම් එක අපිට CV එකක් හදාගන්න ඕනේ ඇකඩමික් ට්‍රාන්ස්ක්‍රිප්ට් එක අපි මේ වෙනකන් කරලා තියෙන ඇකඩමික් වල දැන් අපේ රිසර්ච් තියෙන්නේ අපේ රිසර්ච් වල ට්‍රාන්ස්ක්‍රිප්ට් එක වගේ එක්සමිනේෂන් බ්‍රාන්ච් එකකින් අරගෙන අපි රික්වෙස්ට් කරලා ඒ ට්‍රාන්ස්ක්‍රිප්ට් එකත් අපි ෆොටෝ එකක් ගහලා CV එකත් යවලා ඊට පස්සේ රෙෆරන්ස් ලෙටර්ස් දෙකක් ඕනේ අර ඔකියෝ සර්ලත් එක්ක හොඳ කනෙක්ෂන් එකක් තියාගන්න කියලා
දැසල එක්ක හොඳ කනෙක්ෂන් එකක් තියාගත්තත් ඔයගොල්ලන් හොඳ රිෆරන්ස් ඩේටා එකක් එහෙම ලියාගන්න ලේසි. ඒ කියන්නේ සර්ලත් එක්ක හොඳ කනෙක්ෂන් එකක් තියාගන්න එක ඔයාලගේ ඇකඩමික්ස් වලටත් හොඳයි, ඔයාලගේ අනාගතයටත් හොඳයි. ඒකින්ද රිෆරන්ස් ඩේට එකක් දෙකක් දාලා ඔන්ලයින් දාලා බලන් ඉන්න තමයි තියෙන්නේ. ඒ කියන්නේ apply කරන්න හැම ප්‍රශ්නයක් නැහැ. apply කරලා reject වෙනවට බය නැතුව හැම reject වෙන එකකින් ඔයාලට හොඳ application එකක් ලියන්න මේකදී හොඳට වැඩ කරන experience එකක් හම්බ වෙනවා. ඉතින් ඒක හොඳයි. සර් සමර් ඉන්ටර්න්ෂිප් ගියම මෙහෙ academic continue කරන්න අමාරු කොහොමද manage කරන්න? online හින්දා නම් ඇත්තටම ලොකු අමාරුවක් නැහැ manage කරන්න. ඔයාලට ඒ කියන්නේ second year third year වගේ යද්දි පුළුවන්. දැන් ගොඩක් අය නේ ගොඩක් අය කරන්නේ 4th year ඉවර වෙන්න ඕන වෙන්න තියෙන internship දාලා එතකොට degree ඉවර එහෙම යනවා කට්ටිය. සමහරක් වෙලාවට සමහරක් අය දැන් හිතමු exams තියෙන්නේ December නම් internship එක තියෙන July නම් shape එකේ internship එක July ඉවර කරලා academic කරට ගියා catch කරගන්න පුළුවන්. ඒ වගේ manage කරන්න පොඩි කපටි වැඩක් කරන්න. ආයේ බයෝ ඩිග්‍රී එකක් කරන කෙනෙක්ට ලංකාව ඇතුළතදී double degree කරන්න පුළුවන්. ඕනේ එහෙම කරන එන්න. එහෙම කරනවා science කෙනෙක්ට හොඳම path එක degree මොනවද? Even online degrees. මේ ප්‍රශ්නේ ඇත්තටම මන් දන්නේ නැහැ. මම බයෝ කරලා නැහැ. බයෝ කරන එක්කෙනෙක්ගෙන් contact කරගන්න. උඩ batch එකේ page එකට එහෙම message එකක් දාලා එහෙම අහන්න physics එකේ කට්ටියට message එකක් දාන්න physics page එකට. එයාලා උදව් කරයි. contact කරලා දෙනවා. So are you sharing this presentation? Like links here? Yes, links to your presentation. Okay, links to the click karana. Okay, the link to the content. Okay, click karana. Okay, eva balana. Okay, eva download karana pirate karana torrent same reena torrent same maragana karana mere ekala hitala yaluth ekak share karana honda eva download karata di yaluth ekak share karana thiyena hama dem share karana. So me degree ekata open university ke management degree ekak karana eka waradak thiyena. Waradak na academic balance karagena hondata karana eka එක ඔයාගේ අතේ තියෙන්නේ. ඒක මට කියන්න බෑ කොහොමද කියලා. හැබැයි කොලඹ යුනිවර්සිටි එකේ ඩිග්‍රී එකක් තියෙන හොඳ ඩිග්‍රියක්. Say any tips to take notes. Notes take කරන්න. ඒක note takers සා කියන්නේ ඉතින් ඒක ඒගේ lecture අත් එක්ක ඉතින් depend වෙනවා. ඔයගොල්ලෝ පුළුවන් තරම් keywords ගන්න, keywords බලලා note app වලන Google කර කර refer කර කර හදන්න පුරුදු වෙන්න. ඒකත් හොඳ විදියක්. තනියම self learn කර කර කියන්නේ note එකට අකල් කරනවා නම් ඒකත් හොඳ විදියක්. So, අපි ලින්න ইনফরমේෂන්ස් ගැන දැනගන්න කන්ටැක්ට් කරගන්න කොහොමද? Facebook එකේ group සියලු. ඔව් මං කියේ physics society group එකට නෙවෙයි message කරන්න physics society page එකට, LinkedIn page එකට. එයාලා ඔයාලට guide කරයි. So, what can you proceed to join the research project is the university assist කන්නේ. ඔව් physics එකත් කරනවා. අපේ ලක්මාසර්ත් එහෙමත් කරනවා. සර්ලව කන්ටැක්ට් කරගන්න. සර්ලව කන්ටැක්ට් කරගන්න ඔයාලට පුළුවන් වෙබ්සයිට් එකේ ගිහලා සර්ලගේ ප්‍රොෆයිල්ස් පෙන්වනවා, ඊමේල්ස් පෙන්වනවා, ඒවත් සර්ලත් එක්ක සර්ලට ඊමේල් එකක් දාලා සර්ලගේ විස්තර අහන්න ඔයාලට පුළුවන් කන්ටැක්ට් කරලා සර්ගේ අතේ තියෙන ඉතින් සර්ලා ඩිසයිඩ් කරේ සර්ලා කන්ටැක්ට් කරලා කතා කරලා බලන්න. එහෙම පුළුවන්. ඒ වගේ රිසර්ච් ඔපොර්චුනිටිස් තියෙනවා නැත්නම්. කෙමිස්ට්‍රි කරනාට ස්කෝලර්ෂිප්ස් තියෙනවා. ඔව් කෙමිස්ට්‍රි කරනාට කොච්චර ස්කෝලර්ෂිප්ස් තියෙනවද? මම කිව්වා IQ labs බලන්න. කෙමිස්ට්‍රි කරන ගොඩක් අය රට PhDs ගියා අය ඔව් කෙමිස්ට්‍රි කරන්නට තියෙන ඕන තරම් තියෙනවා. ආසිය යන වැඩි ක්වෙස්චන් එක ආදේශ. ආදර්ශක වාක්‍යන්නේ. සයන්ස් කරන කෙනෙක් සීමාවගේ මැනේජ්මන්ට් කෝසස් කරන එක හොඳද? එහෙම කරපුවා ඉන්නවා. මට ඒක වැරදි කියන්න බෑ ඒකට. So I'm coming to another campus to where I complete my both degrees. Both degrees on a weekday lectures. එහෙම ලෙක්චර් දෙකක් කරන එකට කවුරුත් අවුලක් දාන්නේ නැහැ. ඉතින් හැබැයි ඉතින් ඔය ඇකඩමික්ස් බැලන්ස් කරන ෂේප් එක කරන්න. එහෙම ප්‍රශ්න නැහැ. හැම ඩිග්‍රීස් දෙකක් කරන එක. ඉතින් එහෙම කවුරුත් එහෙම අවුලක් දාන්නේ නැහැ. අර යුනිවර්සිටි එකේ රූල්ස් ඇන්ඩ් රෙගුලේෂන්ස් එක. So what are the opportunities we have in the computational physics? Computational physics වල software field එකට යන්න පුළුවන්, data science field එකට යන්න පුළුවන්. ඒ වගේ fields වලට යන්න පුළුවන්. තව ලංකාවේ computational ඔය software development එක ඒකට යන්න පුළුවන්. ප්‍රශ්න මෙච්චරද? ප්‍රශ්න ඉවරද? හරිනේ. ඉන්න. හරි එහෙනම් මගේ session එක ඉවරයි. ප්‍රශ්න වලට ඉවරයි කියලා හිතනවා. එහෙනම් තව ප්‍රශ්න එනවා. මෙහෙමයි. scholarship degree එක දැන් ඒ කියන්නේ දැන් ඔයාලා academic CV කියලා එකම එහෙම ලියන්න තියෙනවා. දැන් ඔයාලා campus එකේ දැන් ඇත්තටම ඔයාලා ඒ දැන්
ඔයාලා GPA එක ඇත්තම ලොකු දෙයක් තමයි GPA එක රිසර්ච් එක ලොකු දෙයක් තමයි හැබැයි දැන් දැන් කාලේ යුනිවර්සිටිස් වල නම් ඔයා සමාජයේ මොකද්ද කරේ කියන එකත් බලනවා පිටරට යුනිවර්සිටිස් එහෙම දැන් මෙයා ඉගෙන ගත්ත විතර පොත් බුල්ලෙද්ද කියන එකත් ඒ කියන්නේ එයාලා එක එක ඉම්ප්‍රෙෂන්ස් ගන්නවානේ අපිට කියන්න බෑ සමහරක් අය කැමති ෆුල් ඇකඩමික් කරපු අයට සමහරක් කැමති ක්ලබ්ස් කරපු අයට සමහරක් අය කැමති අර සමාජ සේවය අර සෝෂල් ඉම්පැක්ට් එකක් ඒ කියන්නේ ක්ලබ් එකට ජොයින් වුණාට ඔයාලට ස්කෝලර්ෂිප් අප්ලයි කරගෙන අර ඩිරෙක්ට් නැති වුණොත් ඉන්ඩිරෙක්ට්ලි තේසියක් වෙනවා දැන් ක්ලබ්ස් වල ඉන්නේ දැන් ඔයාගේ ඉන්ට්‍රස්ට් එක නම් ඒගොල්ලෝ රට ගියාම ඒගොල්ලෝගේ කනෙක්ෂන්ස් වලින් ඔයාලට දෙන්න පුළුවන් ඒ වගේ නැත්නම් ජොබ්ස් එහෙම යනවනේ ඒගොල්ලෝගේ ජොබ්ස් වලින් අඳුරුම් කාණ්ඩ ඔයාලට ජොබ්ස් ගැන දැනගන්න පුළුවන් ඒ වගේ වක්‍රාකාර උදව් වෙන එකින් ක්ලබ් සොසයිටිස් ජොයින් වෙන්න ජොනල් අඳුර ගන්න මේ නෙට්වර්ක් එක ඔයාලට ජීවිතේටම වටිනවා සර් NIFS එකට තනුරේජුල ෂෝට් පීරියඩ් ඉන්ටර්න් යන්න පුළුවන් නේද ලංකාවේ ඉඳන් ඒක ඇත්තටම මම දන්නේ ඒක දන්නේ ඇත්තටම සර් මේ ප්‍රසන්ටේෂන් එක කොහෙද තියෙන අපිටත් ඒක ෂෙයා කරන්න ඕනේ හරිම ෂෙයා කරන්න සර් පියෝ මැත් ස්පෙෂල් එකට ජොබ් ඔපෝර්චුනිටිස් ගොඩක් තියෙනවා පියෝ මැත් ස්පෙෂල් එකට ඇත්තටම මම පියෝ මැත් කරලා නැහැ සාමාන්‍ය ගොඩක් අය ඩෙමොන්ස්ට්‍රේට් කරනවා සමහරක් අය දැන් ලංකාවේ මැත්ස් කරපොයි මොරටුවේ වගේ යනවා මං දන්නේ ආලුවෙන් ගිහලා ඉන්නවා පියෝ මැත්ස් වල ජොබ් තියෙනවා ඇනලිටික් වෙන්න පුළුවන් ෆයිනෑන්ෂල් ඇනලිටික් වෙන්න පුළුවන් ඉකොනොමික්ස් වගේ කරන්න පුළුවන් කියලා මං අහලා තියෙනවා when considering time management what is the best method sticking to time table or following up ඒක depends මං අර කිව්ව personality test එක ඒකෙන් ඔයාලට පුළුවන් ඔයාලට මොන විදිහේ time schedule එකද match වෙන්නේ කියන සමහරක් අය කැමති ඒ කියන්නේ යාට හිතෙන හිතෙන වෙලාවට වැඩ කරන එක සෙට් වෙනවා සමහරක් අයට ටයිම් ටේබල් වල සෙට් වෙනවා අර මං කියුවේ පර්සනල් ටෙස්ට් එකෙන් පොඩ්ඩක් උදව්වක් වේ ඔයගලන්ට ඔයාලට මැච් වෙන හොඳම විදිය මොකක්ද කියලා තේරුම් ගන්න සර් what about the නවීන සමරණ what about the engineering physics degree කලම් ඒක හොඳ ඩිග්‍රියක් ඒකට හොඳ ඩිමාන්ඩ් එකක් තියෙනවා try කරන්න engineering physics නේ ඔය ප්‍රෝග්‍රෑම් එකේ තියෙන කෝඩින් තියෙනවා embedded system ඒක නියම ඩිග්‍රියක් කැම්පස් එකේ ගමන ලෙක්චර්ස් නෝට්වල රිෆර් බුක් වල තියෙන ඒවට විතරද එන්නේ විතරද එන්නේ කොහොමද exam එක කලින් දවස් පාඩම් කරලා ඒ දාන්නේ සීනියර් අයලා කොහොමද ඒ කතාව සීනියර් අයලා කියන්නේ මේ කතාව එක ඇත්තද exam එකට කලින් දවස් පාඩම් කරලා ඒ දාන්නේ එහෙම exam එකට කලින් දවස් පාඩම් කරලා ඒ දාන්න එහෙම බෑ ඇත්තටම ඒ කියන්නේ continuously වල යම් කිසි වැඩ ප්‍රමාණයක් තියෙන්න ඕනේ continuously යම් කිසි ප්‍රමාණයක් වැඩ කරලා ඉවර වුණාට පස්සේ ඉතින් මුළු රැයක්ම ඉතින් අර කියන්නේ පුළුවන් ටික හරියටම කන්ෆර්ම් කරන බැරි ටික එතකොට කැච් කරගෙන එහෙමනේ ඒ දාන්න ඉතින් ඒ කියන්නේ යම් තාක් වැඩ කරන්න ඕනේ අවුරුදු සෙමස්ටර් එක පුරාවට එහෙම නැතුව නම් ඒ දාන්න බෑ අයියේ what about internship in Caltech and institute like sir ඒකට ඉතින් වෙබ්සයිට් එකේ ගිහලා තමයි බලන්නේ මම Caltech නම් try කරලා නැහැ internship ඇති ඔයාලා වෙබ්සයිට් එකේ බල මම කිව්වේ මේ වගේ internships ගැන ඔයාලට දැනගන්න හොඳ විදියක් තමයි Reddit එක Reddit එකේ hashtag Caltech කියලා ගහන්න නැත්නම් Caltech internship කියලා ගහන්න. එතකොට Caltech internship වලට ගිය ළමයින්ගෙන් එතකොට Caltech internships කියන විස්තර ඒවා මේවා Reddit එකෙන් ඔයාලට හොයාගන්න පුළුවන්. Reddit CERN internship එක ගැනම r/CERN කියලා ගහපුවම CERN some internship කියවම ඔයාලට දේවල් හොයාගන්න පුළුවන්. අර ඔය වගේ info ගන්න මම කියන හොඳම එක website එක අනිත් එක Reddit එක. Caltech එක ගැන Reddit එකෙන් බලන්න. සර් ලෙක්චර් නෝට් එකේ අතින් ලියන එක තේරුමක් තියෙනවා. තේරුමක් නැත්තේ නැහැ. ඒක ඉතින් ඔයාලගේ ලර්නින් ලර්න් වෙන පුරුදු වෙලා තියෙන හැටි තමයි. සමහර ලෙක්චර් නෝට්ස් මාත් අතින් ලියලා තියෙනවා සමහර මොන. ගොඩක් ප්‍රශ්න තියෙනවානේ. හරි. ඔක්කොන උත්තර දෙන්න. හරි. සර් ISMF ගැන විස්තරයක් දන්නවා. ඒක ගැන විස්තරයක් දෙන්න පුළුවන්. ISMF ගැන විස්තර කියන්නේ ඒක හොඳයි. ඒකට හොඳ ජොබ්ස් තියෙනවා. හොඳ ඩිමාන්ඩ් එකක් තියෙනවා. ඒකට මම කියන්නේ ISMF related club තියෙනවනේ ඔයාලා club එකක් තියෙනවා ඒ club එකත් එක්ක join වෙන්න එයාලා ඔයාලට උදව් කරා ඒ අයලට බය නැතුව message දාන්න ඒගොල්ලෝ කැමති උදව් කරන්න ළමයට එහෙම උදව්වක් guidance දෙනවට campus එකේ කවුරුත් අකමැති නෑ ඒකින්ද බය වෙන්න එපා කනවා first 2 years අතුල chemistry පැත්තෙන් වැඩිවෙයි ඉගෙන ගන්න scholarship ගන්න පුළුවන් සර් සිවිසනල් එක වගේ ඒක නම් එහෙන අමාරු වැඩක් හැබැයි බැරි නෑ ඒක දැන් ඔය වගේම නම් ඇත්තටම අහන්න ඕනේ sir ලගේ ඒ සර්ලනේ දන්නේ සර්ලනේ ගොඩක් ඇකඩමික් ෆීල්ඩ් එකේ ඉඳලා තියෙන නිසා සර්ලගෙන් තමයි අත්‍තරම දැන ගන්න ඕනේ. ඉන්ටර්න්ෂිප් යදේ ඉත කැම්පස් එකේ දැනුවත් කරන්න ඕනේ. ඔය සාමාන්‍ය ඉන්ටර්න්ෂිප් එක 3rd year 4th year අන්තිම වගේ තියෙනවා. ඒවට නම් කැම්පස් එක දැනුවත් තා කොහොමවත් යන්නේ. අර සම ඉන්ටර්න්ෂිප් වගේ නම් කියන්නේ ඔන්ලයින් යන එක නම් සමහරක් ඒවා නම් දැනුවත් කරන්න ඕනේ. සමහරක් ගැන දැනුවත් නොකර ගිය ඒවා නම් දන්නේ නැහැ. දැනුවත් කරලා තමයි ගොඩක් කියන්නේ. අපි කරන ප්‍රොජෙක්ට්ස් ගැන වැඩි වෙන තරමට හොඳයිද
කෝච් කරන ඇකඩමික්ස් හරියට කරගත්තේ නැති වුණා. එහෙම නැහැ ඇකඩමික්ස් කරන්න ප්‍රොජෙක්ට් උත් කරන්න ඔක්කොම වටිනවා. එහෙම වැදගත් නැහැ කියන්න බෑ. ඔයා යන ෆීල්ඩ් එක මොකද්ද කියනක මතදී ඔයා යන ෆීල්ඩ් එකට අදාළ දේවල් වලට හොඳට රිසර්ච් දාන්න. හොඳට වැඩ කරන්න. එතකොට ඔයාලට ඒකෙන් ප්ලස් පොයින්ට් එකේ LinkedIn එකේ මට කියන්න අවතුන LinkedIn එකේ තියෙනවා දැන් අපි හැම එක්කෙනා ප්‍රොෆයිල් එකට ගියාම එයාගේ ලයිසන්ස් ඇන් සර්ටිෆිකේට්ස් කියලා සෙක්ෂන් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් එයාලගේ ලයිසන්ස් ඇන් සර්ටිෆිකේට් සෙක්ෂන් එක දැන් හිතමු අපි උදාහරණයක් දෙකම කම්පියුටර් සයන්ස් එකේ මම data analytic කෙනෙක් කියලා data analytic කෙනාගේ සාමාන්‍ය ලයිසන්ස් ඇන් සර්ටිෆිකේට්ස් જાති තියෙනවා IBM data science IBM AI. එතකොට ඔයාලගේ එයාලගේ සර්ටිෆිකේට් එක බලාගෙන ඔයාලට ඒ සර්ටිෆිකේට් එක කෝස් එකකින් කරන්න පුළුවන්. ඒ වගේ අර ලයිසන්ස් ඇන් සර්ටිෆිකේට් සෙක්ෂන්ස් එක එහෙම දැන් ඔයාලා එයාලගේ LinkedIn බලාගෙන ඔයාලගේ ජීවිතයේ අර පුළුවන් තරම් develop කරන් try කරගන්න. එයාලගේ දිහා බලලා ඔයාලත් හැදෙන්න උත්සාහ කරන්න. හොඳට academics කරන්න يعني undergraduate සමහරක classes එහෙම ලොකුවට කරගෙන academic වලට දෙන අවධානය අඩු කරනවා අර classes කරනවා නම් ඉතින් එකක් වගේ කරනවා shape ඉතින් ඒක කරන ගමන් ඔයාලා income එකත් එන academic උත් කරන්න පුළුවන්. ඒකෙන්ද හොඳට කරන්න හොඳට වැඩ කරන්න ඔයාලට best of luck කියලා කියනවා. physics society කට්ටිය කොහොමද ඔයාලට දව කරන්න ලෑස්ති. අපි physics society න් තවත් ඔයගේ mentoring guiding programs ඉස්සරහ තියන්න හිතාගෙන ඉන්නවා. ඉතින් අපිත් එක්ක දිගටම ටච් එකේ ඉන්න. ඔව් සර්. ඒ ෂෙයා කරගත්ත ideas හැමෝටම ඉස්සරහට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. සර්, thank you very much for that informative session delivered to us in the past hour. It was indeed a travel guide to the academic life. I hope these survival skills will come in handy in the years to come to participants who joined with us tonight. Next, I would like to invite the Assistant Secretary of the Physics Society, Anujita Kahadur, to deliver the vote of thanks. Good evening, everyone. First of all, I would like to thank our guest, Mr. Prem Tushara, for dedicating his valuable time and giving us such an impressive and informative session for us. It's truly amazing. Next, I would like to convey my gratitude to the Senior Treasurer of the Physics Society, Dr. Lakmal Veerabharana, who supports us and guides us to bring out our best. Next, I would like to thank our President of the Physics Society, Mr. Isrian again, and all other executive members and club members who contributed their thoughts and efforts to conclude this Day to the Bright Spark session in such a successful way. Finally, I would like to thank you all who joined today. We had more than 200 participants, not only at the beginning, but also throughout the session. I believe that's the best appreciation or the best feedback that a session could receive. I hope you all have got such an unforgettable and priceless tips and tricks to survive through your academic life. So thank you again to you all. I hope to meet you again with another session like this today we had. Over to you, Limni. Thank you, Anujita. A well-spent hour has passed by. With the hope to see you all join with us in the upcoming sessions, it is the time to conclude Date with the Bright Spark Phase 1. Thank you all for joining with us tonight. Stay tuned with us for another phase of Date with the Bright Spark. Stay safe, stay indoors, good night.